ていうことです。පින්වත් සියලුම දෙනා සාත්නාදේ පවත්වන්නේ නැවත වතාවක් සාත්නාදේ පවත්වන්නේ නැවත වතාවක් සාත්නාදේ පවත්වන්නේ තිසරණ සහිත පංචශීල සම්පත්තිය පිහිටන්නට නමස්කාරය කියන්නේ බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံပိ ဓမ္မံ சரணံ gacchāmi ဒုတိယံပိ စံဃံ சரணံ gacchāmi တတိယံပိ ဘုဒ္ဓံ சரணံ gacchāmi තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තිසරණ ගමනං සම්පූර්ණං පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමීසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමීරය මච්චපමාදට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි මේ තිසරණ සහිත වූ පංචශීලය මාර්ගඵල නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කත්වා අපමාදේන සම්පාදේත සමන්ත චක්‍රවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්කදම් ධම්ම සවන කාලෝ අයං බදන්තා ධම්ම සවන කාලෝ අයං බදන්තා ධම්ම සවන කාලෝ අයං බදන්තා නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස
नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स द्विभावे उपपच्यामि द्विपिच मानुषे अन्यं गतिं न जानामि कठिन दानसिदं फलन्ति इति दियगम अमासांति तपोवन आरण सेनासने विहाराधिपति अपगे ज्येष्ठ शिष्य गौरव शास्त्रवेदी राजकीय पंडित सुपिंवात विपासना कम्मट्टानाचार्य विचित्र धर्म कथिक सूर्यवर सुविजान पंडित हामद्वान वहांसे प्रमुख कुटगत वैन महासंगरत्न अवसराय कवनावंत गुणपर सत्पुरुष पिंगवत्नी अद पिंगवंत उभयम दिनाटम भूम सुविशेषी दिनयाक मे पुण्यभूमिय तुल भवत्वन मंगल कटन पूजा महापिंकम सिदुकरान्नट सूदानमिंगिन मोहत अदोय पिंगतुन्तापि धर्मदेशना पवत्वान्ने कठिन पिंकमक वटिनाकम सह संसारी स्वभावय ससरिं इगुडवेन्न उयात्तु करगत युत्ते मुनवद कियन कारणा ओस्से मि धर्मदेशना उतु पिंकम उभयम दिनाटम देलुव हितसो पिनस हेतु वेवा ससर दुक्नसा ससरिं इतरव निवन दकिन्नट चतुरार्य सत्य बोध ज्ञाने क्लेसुन्नसन्नट मे पुण्य धर्मयो एकांतेम हेतु संपत्म वेवा इकल सात्ना देव पवत्वान्न अद धर्मदेशना पवत्वान्न अपि कट अरिनकोटम ओय अत्त दन्नवा मे स्वामी हसगे हंड निमेती कीला पिंगे अद धर्मदेश हंड गना इवागे अतर पत्र कैसा गना अवधान यमुखरा धर्मस्वने करा सिद्ध विनवा पिंगे मीट अवतु दट विर काली पुंजीम पुंजी दारे अभी पवित्रेनावा पवित्रेन गुडा आसावेंगे अहिंस पुंजी दारे अवतु अटाक विर वयस मूलिक पुहनो लबादी ला अवतु नवेदी ये पुंजी दारुवा अभी पैविधि कला पांच साल वनपोत करना कोटे इपुंची दारुआ दामापादी हिमापी गाथा देखा पाडान देना के वो एक अट गाथा पाहा पाडान देना वारने के लिए बोले एक वारने के लिए पाडान देना के वो एक अट वारने के लिए देखा तूना पाडान देना नम पुते नम विस्सा पवरु तेकट हतलिह पनहा पाडन देनवा सकास्कड निगांडुए सुभासितय पाडन गन्न कोट मे पुंचि दारु अति दक्षयक इवागीम मूलिक पुहुनो लबा देद्दि मे अति दक्ष पुंची दारुवा पुड़ी हाम दुरु
හරි මකී කරේ ඊතාවම චතුර විදිහට ඒව මෙහෙවනවා පවරන පවරන කටයුතු බොහොම මනවිය සිත කරනවා මූලික පිළිවෙන් අධ්‍යාපනයේ අවසන් කරලා මේ පුංචි දරුවා උසස් අධ්‍යාපනය ලබන්න ඇතුළත් වුණා बिमूल श्रीवर्धन पिरीवनी बलगल सरस्वती महापिरीवनी इंदिगोल महापिरीवनी उसस अध्यापने सह सिर अध्यापन संपूर्ण करला अवसाने दी अनुराधपुर विश्व विश्वविद्यालय गौरव शास्त्रवेदी इवागेव प्राचीन भाषोपकार समागमे राजकीय पंडित उपाधिधारी अति दक्ष पिंगवत स्वामी नासे नमकुना इवेन कवरोत्ने में अपे ज्येष्ठ शिष्य सूरी वेब सुविचान पंडित हामुद्रुवान वहांसे सुविचान पंडित हामुद्रुवान ते भिक्षु भूमिकावे मुखद करान्न पेवदेन्ने पिरित पिंकमकट वेडम करल पिरित मुल पुरान्नद एक सिद्धु कराय भावना कमटान लबा देन्नद एक सिद्धु कराय धर्म साकच्छा दहम गट विस्तान्नद एक सिद्धु कराय इताम गेंबुरु दहां मातुकाओ से पैगना धर्मदेशना करान्ना दे एक सिद्धु कराए भिक्षु भूमिकाव तुल तीयन ओ नेम आकारेक ओ नेम कर्तव्यक सिद्ध करान्ना पुलुवां अति तक्षम पिंगवात स्वामी नहांसे नमक तमाय अपे सूरी वेवस्विजान पांडित हामदान वहांसे कियान्ने अपे अनिकुत आराने सेनासन वले साका मध्यस्थान वले एकाटीतु सोया वले में भुहुम अध्यकीं बहुल वैसिं अडूनत अतिसयीं अध्यकीं बहुल लुकु स्वामी नहां से नमाक अपे सूरी वे सुविजान पांडित हामद्रुवान वहां सेत उपाधि अध्यापन सियाल अवसामुनाट पासे දීගම් පදිංචි අපේ නිසාන්ත මෙතුමා ලලිත් මෙතුමා සත්පුරුෂ පුණ්‍යවන්තයෝ යම්ම පිංගුතුන් අපිට පූජා කළ මේ භූමි භාගය අපේ ස්වාමීන් වහන්සේට ආරණ්‍ය සේනාසනයක් සඳහා අපි බාර දුන්නා. ඒ වගේම හිට දානි පිංකමත් එක්ක අති පූජනීය උත්තරීතර මහානායක ස්වාමිපාදයානන් වහන්සේ විසින් ලබා දුන්නෝ විහාරාධිපති පදවිය සම්බන්ධ ඒ විහාරාධිපති පත් කිරීමේ සහතික පත්‍රය අපේ ස්වාමීන් වහන්සේට පිරිනමන ලබනවා පින්වත්නි මේ උතුම් පුණ්‍ය භූමිය පූජා කළේ දීගම් පදිංචි සුපින්වත් නිසාන්ත මෙතුමායි ලලිත් මෙතුමා පින්වන්ත අම්මා සත්පුරුෂයතු මේ උතුම් පින්බිම තුල භාවනා කුටි ඉතිකලා අපේ කමනි ගුරු ගිය අම්මා කමනි ගම ගිය අම්මා ඒ වගේම තව විශේෂ පින්වතියක් මෙතන ඉන්නවා ඒ පින්වතිය බොහොම විශේෂයි ආදරණීය අම්මාට වටිනා තෑග්ගක් ලබා දෙමින් ඒ පුණ්‍යවන්තිය මේ පුණ්‍ය භූමියේ මංගල කටින පූජා පින්කම සිදු කරන්නට බාරගත්තා මංගල කටින පූජා පින්කම සිද්ධ කරන්න බාර ගන්නකොට මෙහි කිසිම ඉදිකිරීමක් වෙලා නැහැ හැබැයි පින්කම කරන්න බාරගත්තා කිසිම ඉදිකිරීමක් වෙලා නැහැ කටින පින්කම කරන්න බාරගත්තා නියමිත දිනවලට භාවනා කුටි එම සත්පුරුෂ පින්වන්ත තුන්ගොල්ල එකතු වෙලා ඉදිකරලා පූජා කළා අපේ පින්වන්ත ස්වාමින් වහන්සේට මේ මහා පුණ්‍යවන්ත ඕස්ට්‍රේලියාවේ ඉඳලා
අම්මා හරහා අම්මලව ආරාධනා කෙරෙව්වා. අම්මලව තුන් මාසෙ පුරාම සිව්පස්සේම අපේ පින්වත් ස්වාමීන් වහන්සේ වස්සසා වැඩමවාගෙන අප උපස්ථාන කටයුතු සිදු කළා. මේ ගම්වැසී පින්වතුන් අවට ගම්වැසී පින්වතුන් වගේම අපේ ප්‍රධාන දායක සත්පුරුෂ පින්වතුන් රාසිය අපේ ස්වාමීන් වහන්සේට යෝධ ශක්තියක් ලබා දෙමින් එකට එකතු වුණා. ඒ හැමදිනාම අපි ධර්ම දේශනාව ආරම්භ කරන්න කලින් සිහිපත් කරනවා. මෙවර කටන පූජා මහා පින්කම සිදු කරවන ලබන්නේ ඕස්ට්‍රේලියාවේ පදිංචි සුපින්වත් අපේ සඳරේණු වර්ණ සූර්ය පින්වන්ත මෙනවිය, ඒ වගේම තිලක නන්දනී පින්වන්ත මෑණියන් වහන්සේ, විපුල් වර්ණ සූර්ය පින්වන්ත මහත්මා සත්පුරුෂ පුණ්‍යවන්තයෝ විසින්. එම පින්වතුන් ජීවත්ව සිටියදීම පින්දීම සිදු කරනවා. ඇල්බර්ට් අමරවීර මහත්මා සත්පුරුෂ පින්වතුනට ආශිර්වාද කරනවා. ඒ වගේම මියපාරලව ගිය සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කරනවා. රොසලින් පියසීලී මැතිණිය, මාටින් සිල්වා මහත්මා, රූපසිරි වැල්ලගේ මහත්මා, කවුනාරත්න පරාන්ද මහත්මා, ගාමිණී කවුනාරත්න මහත්මා, මොනිකා මහත්මිය, රත්නතිලක මහත්මා, සීමා විජේසේන මැතිණිය, කමල් පරාන්ද මහතා, ප්‍රියන්ති පරාන්ද මැතිණිය සත්පුරුෂ පින්වතුනට මියපාරලව ගිය සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කරමි. සුජීවත වාසය කරන හැම දිනාටම ආශිර්වාද කරමින් උතුම් චතුරාර්ය සත්‍යාබෝධයේ පිණිස උපකාර වන මහණීය උතුම් පින්කම් ඔබ ජීවිතයෙන් සිදු කරවන ලබන්නේ. අද අපිටත් බොහෝම සතුටුයි. විවිධ පළාත්වල ඉන්න දායකකාරක ආදී පින්වතුන්, අපේ ගෞරව ශාස්ත්‍රවේදී රාජකීය පණ්ඩිත සූරිය වැවසු විජාන පින්වත් ස්වාමීන් වහන්සේට යෝධ ශක්තියක් ලබා දෙමින් එකට එකතු වෙලා අද මේ උතුම් පින්බිමට පැමිණිලා සමහර පින්වතුන් එන්න නොහැකි වූ විදේශගත පින්වතුන් අන්තර්ජාලය ඔස්සේ සම්බන්ධ වෙමින් අද ධර්ම ශ්‍රවණය කරනවා, සියලු කටයුතු සඳහා සහයෝගය ලබා දෙනවා. ඔබ හැම දිනාටම අපි විශේෂයෙන්ම පුණ්‍යානුමෝදනා කරනවා. දීගමේ කුරුඳුවත්ත මේ අවට ගම්වැසී පින්වතුන්ට, ලංකාවේ විවිධ පළාත්වල සිටින පින්වතුන්ට, දෙස් විදේශයේ පින්වතුන්ට අපි පුණ්‍යානුමෝදනා කරනවා, ආශිර්වාද කරන ලබනවා. සත්පුරුෂ පින්වත්නි, අද ධර්ම දේශනා පවත්වන්නේ කඨින පින්කම් සම්බන්ධව. දේ භවේ උපපච්චාමි දේ පිචමානුසේ අඤ්ඤං ගතින්න චානාමි කඨින දානස්ස දප්පලං. අනවතප්ති විල ළඟට බුදුරජාණන් වහන්සේ 500ක් මහරහතන් වහන්සේලා සමග වැඩම කළාම අතීතේ කරගත් විශේෂ පින්කම් නිසා ලැබූ සම්පත් ගැනත් කියමි. ඒ විශේෂ පින්කම් මොනවද කියලා කියන්න කියලා අර රහතන් වහන්සේලාට අවසර දෙද්දි නාගිත මහරහතන් වහන්සේ නැගී සිටියා. බුදු පියාණන් වහන්සේ පැදකුණු කරලා වන්දනා කරලා එක පැත්තක පසඟ පිහිටුවාගෙන වැඳ නමස්කාර කරලා, ස්වාමීනි අතීතයේ මම කඨින පූජා මහා පින්කමක් සිදු කළා කියලා ඒ විස්තරය කරනවා. නාගිත මහරහතන් වහන්සේගේ ගාථාවල එන ගාථාවක් තමයි දේ භවේ උපපච්චාමි දේ පිචමානුසේ අඤ්ඤං ගතින් නචානාමි කඨින දානස්ස දම්පලං. දේ භවේ උපපච්චාමි දේ පිචමානුසේ, මම ඉපදුනේ ගති දෙකක විතරයි, මනුස්ස ගතියයි දිව්‍ය ගතියයි විතරයි. අඤ්ඤං ගතින් නචා නාමී කඨින දානස්ස දම්පලං. මම අතීතයේ කරපු ඒ කඨින පූජා පින්කම හින්දා අඤ්ඤං ගතින් නචා නාමී වෙන ගතියකට නම් පත්ුනේ නැහැ. නාගිත මහරහතන් වහන්සේ එහෙම දේශනා කරනවා.
ඔබ අහලා තියෙනවා අට මහා කුසල්. අට මහා කුසල්වල පළවෙනි පින්කම කටන පූජා මහා පින්කම. හැබැයි වර්තමානයේ හැටියත් නම් වැඩිපුරම විවේචනයේ වන පින්කම කටන පූජා පින්කම. වර්තමානයේදී එක එක ඇත්තෝ කටන පින්කම ගැන එක එක අදහස් දරනවා. සමහරුන් කියනවා ඔය දුප්පත් අසරණ මිනිස්සෙට කන්න දුන්නා නම් කොච්චර හොඳද? ඇයි ඔය වගේ පින්කම් කරන්නේ? තවත් අය කියනවා අසරණ කෙනෙක්ට අනාථ කෙනෙක්ට පිහිට වුණා නම් කොච්චර හොඳද? ඇයි ඔහම උස වගේ කටන පින්කම් කරන්නේ? තවත් අය කියනවා කටින පින්කමක් කියන්නේ චීවරේ විතරක් පූජා කරන එක. එක එක අදහස්. ඒ අතරේ තව නානා අපකාර අදහස් තියෙනවා. දැන් ඔය පින්වතුන්ට සාවධානව මේ ධර්ම දේශනාව අහන්න වෙනවා. හේතුව සාමාන්‍ය ලෝකයාට නොතේරුණාට ඉතාමත්ම අත්‍යවශ්‍යම ධර්ම සිද්ධාන්ත ටිකකට අවධානය යොමු කරගෙන ඔය ඇත්තන්ට ධර්මස්වණේ කරන්න සිද්ධ වෙන හින්දා කටින පූජා මහා පින්කමේ වටිනාකම ගැන කතා කරද්දී ඒ ධර්ම සිද්ධාන්ත ටික ඔය ඇතු දැන ගන්න වෙනවා. බුදුරජාණන් වහන්සේ නමක් ලෝකෙ පහළ වෙන්නේ චතුරාර්ය සත්‍ය ධර්මයේ දේශනා කරන්න. ඒ චතුරාර්ය සත්‍ය ධර්මයේ වෙන්නේ දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය සහ මාර්ග සත්‍ය. මේ චතුරාර්ය සත්‍ය ධර්මයේ පළවෙනි සත්‍ය තමයි දුක්ඛ සත්‍ය. දුක්ඛ සත්‍ය කියලා කියන්නේ ජාතිපි දුක්ඛ, ඉපදීම දුක්ඛ, දිරායෑම දුක්ඛ, ලෙඩවීම දුක්ඛ, මානයට පත්වීම දුක්ඛ, ශෝක පරිදේව දුක්ඛ, දෝමනස්ස උපායාසයන්ට මුහුණ දෙන්න වීම දුක්ඛ, අප්‍රියයත් එක්ක එකතු වෙන්න වීම, කැමති අයගෙන් වෙන් වෙන්න සිද්ධ වීම, අනේ මං වයසට යන්න එපා, ලෙඩ වෙන්න එපා කියලා එහෙම කිව්වට එහෙම වෙන්නේ නැති, කැමැති දේ සිදු නොවන දුක, ඔය හැම දුකකට මුහුණ දෙන්න වෙන පංච උපාදානස්කන්ධය. දුක්ඛ සත්‍ය කියලා කියන්නේ පංච උපාදානස්කන්ධයට නමක්. ඒ කියන්නේ ඔය පින්වතුන්ගේ රූප උපාදානස්කන්ධයේ රූප ගොඩ, වේදන උපාදානස්කන්ධයේ වේදනා ගොඩ, සංඥා ගොඩ, සංකාර ගොඩ, වගේම විඤ්ඤාණස්කන්ධය. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ ලෝකෙ පහළ වෙලා වැසී තිබුණු චතුරාර්ය සත්‍ය ධර්මයේ නැවතත් විවර කරමින් දේශනා කරනවා පංච උපාදානස්කන්ධය ගැන. අර බ්‍රහ්මජාල සූත්‍රේන වගේ දෙසට මිස දිටු වේවා, තව තව එක එක අදහස් වේවා, මැවුණට පස්සේ මම දෙවි කෙනෙක් ළඟ, බ්‍රහ්මණයෙක් ළඟ සදාකාලිකව ඉන්න ඕන වගේ අදහස් වේවා, ඉන්නකම් කන්න ඕනේ, බොන්න ඕනේ, විනෝද වෙන්න ඕනේ, මැවුණට පස්සේ සියල්ල මෙතකින් අවසන් වෙනවා කියලා හිතන උච්ඡේද දෘෂ්ටි වේවා, ඔය එක එක අදහස් තියෙද්දි බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කළා සිහියෙන් ඉන්න, නුවණින් ඉන්න කියලා. සිහිය උපදවා ගන්න, නුවණ උපදවා ගන්න. එතකොට ඔබට දකින්න පුළුවන්, සිහිනුවණින් ඉන්න ඔබට දකින්න පුළුවන් මෙතන තියෙන්නේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන පංච උපාදානස්කන්ධයක්. දෙවියන්ටත් හිතෙනවා මම, මම, මගේ, මගේ, සත්වයෝ, පුද්ගලයෝ කියලා. ඒ වගේම බ්‍රහ්මයන්ටත් හිතෙනවා. නරක තීසම් ප්‍රේතසුර සතරපායයන්ටත් හිතෙනවා මම, මම, මගේ, මගේ ආත්මය කියලා. දිව්‍ය ලෝකවලයට, බ්‍රහ්ම ලෝකවලයට, මනුස්සයින්ට, සතර අපාගත ඇත්තු හැමෝටම තියෙනවා මමත්වය.
ඒ අය පුංචි කාලෙත් මම කියනවා තරුණ කාලෙත් මම කියනවා මැදි වයසෙත් මම කියනවා වයසට ගියාමත් මම කියනවා ආත්මය කියනවා මගේ කියනවා නමුත් පින්වත්නි මම කිව්වේ මොකටද මගේ කිව්වේ මොකටද ආත්මය කිව්වේ මොකටද සත්වයා පුද්ගලයා කිව්වේ මොකටද කියලා ඒ ඇත්තෝ සිහියෙන් ඉඳමින් නුවණින් හොයාගෙන ගියොත් මොකද කාමයේ තිබ්බොත් එතන අසහිය තියෙන්නේ රාගයේ තිබුණොත් එතන අසහිය තියෙන්නේ රාගයෙන් පිරෙන්නත් බෑ කේන්තියම තරහව දේශයේ තිබ්බොත් එතනත් අසහියනවා දේශයෙන් ඉන්නත් බෑ අවිද්‍යාව කියන මෝහයෙන් ඉන්නත් බෑ ඒ ඇත්තෝ නුවණින් සිහි නුවණින් ඉන්න ඕනේ සිහි නුවණින් හිටියොත් ඒ ඇයට හම්බ වෙනවා ඒ කියන්නේ ඔබට හම්බ වෙනවා ඔබේ රූපය හටගන්නේ හේතුන්ගෙන් කියලා ඔය රූපය කර්මය සිත උනසුම ආහාර කියන හේතු හතරකින් ඇති වෙන්නේ අද උදේත් ඔබ කන්න බොන්න ඇති ඊයේ පෙරේද ඔය ඇත්තෝ එදා මෙදා තුර කෑම නොකා සතියක් හිටියේ නැහැ දවස් දෙක තුනක් හිටියේ නැහැ හැමදාම මනෝහරි ශරීරය ගත කර ගන්න ඕන මොකද රූප උපදවනව ආහාර කියන හේතුවෙන් ඒ වගේම ඒ ආහාර කියන හේතුව ඔබ මෙලව උප්පත්තිය ලැබුවාට පස්සේ ආදරණීය අම්මාගේ රතු පාටලේ සුදු පාට කිරිබිඳු බවට පත් කළ මුලින්ම ඉපදුනාට පස්සේ ලැබුණට මව් කුස තුලදී අම්මා අනුභව කරපු ආහාරය රස ඕජාව පෙකණි වැල ඔස්සේ තමයි ඔබට ලැබුණේ. ඒ ආහාරජ හේතුව කලින් භවයේ මැරිලා ඔබ මව් කුස පිළිසිඳ ගන්නකොට චුතියත් එක්කම ප්‍රතිසන්දි විඥානයේ මව් කුසට බැස ගද්දී තලතෙල් පැහැට තිලතේ ලස්ස යථා බින්දු සපිමන්ඩු අනාවිලෝ තලතෙල් පැහැට තිබ්බ පළවැනියේ කලල අවස්ථාවේ සුඛදිම්බ සංසේචනයන් ඇසුරට ප්‍රතිසන්දි විඥානයේ වේදනා සංඥා සංකාරයන් එක්ක පහළ වෙනකොට මෙතන මව්පියන්ගේ රූපයෙන් ඒ රූපේ ලැබෙද්දී පංචපාදා නස්කන්ධේ මෙතන පහළ වීමත් එක්ක පින්වත්නි ඒ ඇත්තන්ගේ රූප පරම්පරාවට අම්මා ගත්ත ආහාරයේ රස ඕජාව ගර්භාස බිත්තිය හරහා ලැබුණා ඊට පස්සේ ඒක වැදෑමේ ඇතුලේ ඉන්නකොට පෙකණි වැල ඔස්සේම ලැබුණා බලනකොට ආහාර කියන හේතුවෙන් ඔබේ රූප ඇති උන ඇතුණු ගමම නැතු වෙනවා අනිත් එක තමයි උණුසුම ඔය ඇත්තන්ගේ ශරීරයේ උණුසුම මව් කුසට ආපු දවසේ අර පංචපාදා නස්කන්ධේ මෙතන පහළ වීමත් එක්ක මෙතන ආත්මයක් නැහැ සත්‍යේ පුද්ගලයෙක් මම කියලා කෙනෙක් නැහැ මේ පංචපාදා නස්කන්ධේ මෙතන පහළ වෙනකොටම ඒ ආදරණීය අම්මාගේ ගර්භාෂයේ තුලදී උණුසුමෙන් ඔය ඇත්තන්ගේ රූප මෝරමි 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 පැසවමි පැසවමි මෝරමි මෝරමි ඔය ඇත්ත වැටුණා ඒ උණුසුම අදටත් ඔබේ ශරීරයේ රූප මෝරමි පැසවමි පවතිනවා ඊළඟට පින්වත් සිත ඔය ඇත්තන්ට ඇතිවන සිත්වලට පුළුවන් රූප උපදවන්න මෙතන තියෙන බරපතලම හේතුව තමයි කර්මය කටින පූජා පින්කමේ ආනිසංස සහ කටින පින්කමක වටිනාකම විස්තර කරනකොට මෙන්න මේ කර්මය කියන එකට අපි වැඩි අවධානයක් යොමු කරන්න ඕන පින්වත්නි කර්මය මව් කුස පිළිසඳ ගන්නකොටම කෙනෙක් කාන්තාවක්ද පිරිමියෙක්ද කියන එක සිද්ධ වෙලා අවසන් කලින් භවයේ මැවුණු ගමම මෙතන ප්‍රතිසන්දිය සිද්ධ වෙනවා මැවුණත් එක්කම උපදිනවා අන්තරා භවයක් කියලා අතරමැද තැනක් නැහැ. හැබැයි උපදිනකොට මිනිස්සු අතර දෙවිවරු අතර උපදින කට්ටියට විතරයි පුළුවන් වෙන්නේ මඟඵල ලබන්න. කිසිම දවසක මිනිස්සෙක් දෙවියෙක් බ්‍රහ්මයෙක් නොවන කෙනෙක්ට මඟඵල ලබන්න බෑ. එනිසා තමයි අර සංඝරත්නය ඔබ පින්කම් කළාම කියන්නේ දෙවි මිනිස් සැප කෙලවර නිවන් දකින්න කියලා
මොකද ඔබට දෙවිමිනේ සම්පත්තිය තිබ්බොත් විතරයි මගපල් ලබන්න පුළුවන්. ඒකට හේතුවක් තියෙනවා. දෙවිමිනේ සම්පත්තිය ලැබෙන්නම ඕන දෙවිමිනේ සැප අත්‍යවශ්‍යයි. සත්පුරුෂ පින්වත්නි අහලා තියෙනවද කවදාවත් ගෙම්බෙක් රහත් වුණා කියලා? ඔබ අහලා නැහැ. කපුටෙක් රහත් වුණා කියලා? ගැලන්ඩියෙක් මගපල් ලැබුවා කියලා? ඔය ඇත්ත අහලා නැහැ. කැරපොත්තෙක් රහත් වුණා කියලා? ඔය ඇත්ත අහලා නැහැ. කූඩැල්ලෙක් දැන් රත්නපුර වගේ පැතිවල නම් කූඩැල්ලෝ ගොඩක් ඉන්නවා මෙහෙනම් නෑ මම හිතන්නේ. එතකොට ඌරෙක්, මූවෙක්, පිඹුරෙක් රහත්ුණාක් ලෝ බහල නැහැ. මොකද තිරිසංගත සත්වයින්ට තියෙන්නේ අහේතුක අකුසල විපාක උපේක්ඛා සහගත සම්තිරණ හිතක්. ඒ අය කලින් භවයේ තියෙතුක සමහර දෙවි කෙනෙක් වෙන්න පුළුවන්, මිනිස්සෙක් වෙන්න පුළුවන්. මැරිච්ච ගමන් එයාගේ පෙර අකුසල කර්මයක් හින්දා උප්පත්තිය ලැබුවා පින්වත්නි සතර අපායේ යම්කිසි තැනක. ඒ සතර අපායේ යම්කිසි තැනක උප්පත්තිය ලැබලා ඉන්නකොට ඒ ඇයට පුළුවන් කමක් නැහැ දැන් තියෙන සිල් ස්වභාවයේ හින්දා මඟ ලබන්න. හැබැයි ඉපදිච්ච දවසේ ඉඳන් මැරෙනකම් එයාලට ආයුෂ ඕන. එයාලට ආහාර පාන ඕන, ඉදුම් හිටුම් ඕන. ඒව පසපස්සේ කර්මය කියන හේතුව තියෙන්නේ. සත්පුරුෂ පින්වත්නි මේ විදිහට උපත්තිය ලබන අය අතරේ තිරිසන් අපාය උපදින කට්ටිය විතරක් නෙමෙයි නරකේ උපදින කට්ටියට, පේත අපාය උපදින කට්ටියට, අසුර අපාය උපදින කට්ටියට එහෙම ඉපදිච්ච තැන්වල මඟ පල් ලබන්න බෑ. පින්වත්නි මගපල් ලබන්න නම් දෙවිමිනිස් සුපතක් ඕන. හැබැයි මෙන්න දෙවිමිනිස් සුපතක් ලැබුව කට්ටිය මනුස්ස ලෝකයෙන් දිව ලෝකයෙන් පස්සේ සතර අපාය උපදිනවා. එතකොට සතර අපාය ඉදදී එයාට මගපල් ලබන්න බැරි වුණාට දෙවිමිනිස් උපත තුල මගපල් ලබන්න පුළුවන්කම ලැබෙනවා. ඔය කටන පූජා පින්කම් එහෙම විවේචනය කරන කට්ටිය පංචපාදා නස්කන්දේ ගැන දන්නේ නැති අය, නාම රූප ධර්ම ගැන දන්නේ නැති අය, මේ පෘථිවි හැමදාම තියෙනා වගේ අයට හිතෙන්නේ මේ මහ පොළොව ඔහොමම ටික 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 අනාගතයේ අලුතූරි වෙලා විනාශ වෙලා හිස් වෙනවා කියලා ඒ අය දන්නේ. ආපහු මේක හැදෙනවා කියලා ඒ අය දන්නේ. ඒ කාලෙට සත්වයින්ට වෙන්නේ මොකද්ද කියලා ඒ අය දන්නේ. ආබස්රයෙන් යට සුභකින්නේ යට වේහප්පලෙන් යට ගින්නෙන් ජලයෙන් වාතයෙන් විනාශ වෙලා යන ආකාරයක නෙයි අය දන්නේ නැහැ. එතකොට මේ සක්වල වගේම අනිත් සක්වල වල ස්වභාවය ඒ අය දන්නේ නැහැ. මේ හැමදේම සර්වබලධාරියෙක් විසින් මවන දෙයක් නෙමේ, ඉබේ ඇතිවන දෙයක් නෙමේ. මේවා හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් කියන එක ඒ අය දන්නේ නැති හින්දා විවේචනය කරන්නේ. හැබැයි නුවණැත්තුනම් ඔබ වගේ හරි ආසාවෙන් හරි උවමනාවෙන් පින්කම් කරනවා. ඒ ආසාව තණ්හාවක් නෙමෙයි, සසරින් ඉගොඩ වෙන්න අවශ්‍ය කරන උවමනාවක්. සත්පුරුෂ පින්වත්නි ගෙම්බෙක් හිටියා ගග්ගරා පුකුණ යූරේ. මේ ගෙම්බා බුදුරජාණන් වහන්සේ බණ කියමින් ඉන්නකොට පොකුණේ යුරට ඇවිල්ලා හඬ අහගෙන හිටිය. ගෙම්බට මොනවත් තේරුන්නේ නැහැ. මොකද එයාට තිරිසන් සත්තුන්ට ඥාන සම්පයුත් අතීත භවවල කරගත් කුසල කර්මවල ඥාන සම්පයුත් විපාක විඥාන ලැබෙන්නේ නැහැ. ඒ වුණාට කුසල් සිත් ඇති වෙනවා.
අටමහා කුසල් සිත් ඇති වෙනවා. මේ ගින්දා බුදුරජාණන් වහන්සේගේ හඬහා මේ හිටියා. එයාට රාගය ඇවිස්සලා තිබ්බේ නෑ ඒ වෙලාවේ. තව ගින්බෙක් එක තව සතෙක් එක කීන්ති ගිහිලා තිබ්බේ නෑ. දේශයක් ඇවිත් තිබ්බේ නෑ ඒ වෙලාවේ. ඒ ගින්බට ඒ වෙලාවේ වෙනත් ඉරිසියා අකුසල් සිත් මොනවත් ඇති වෙලා තිබ්බේ නැහැ. අර හඳහමින් ඉන්නකොට ගොබ ළමෙක් ඉතින්ට ආවා. ගොබ ළමයා බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරනවා අහගෙන ඉඳිමි. එයාගේ අතේ තිබ්බ කෙවිත බිමට තද කරලා ඒකට හේතු වුණා. ඒ කෙවිතට අර ගෙම්බා තද වුණා. ගෙම්බාගේ පිට උඩ තිබ්බ ගොබ ළමයා එක දැක්කේ නැහැ. ඒ කෙවිතට තද වෙලා අර ගෙම්බා මැරෙනවා. මැවුණත් එක්කම ඒ කුසාසෙත් තිබුණා. අතීත භවවලේ ගෙම්බා දැන් ගෙම්බෙක් විදිහට අහේතුක උපේක්ෂාසහගත අකුසල විපාක සම්තිරණ භවාංග චිත්ත ස්වභාවයක් තිබ්බට ප්‍රතිසන්දි භවාංග චුතියන් ඒ විදිහට අහේතුක අකුසල විපාක සම්තිරණ ස්වභාවයක් තිබ්බට කලින් භවවල හුඟක් හොඳින් පින්දහම් කරගත් කෙනෙක්. මේ ගෙම්බ චුතියත් එක්ක ප්‍රතිසන්දි ලැබුවා දිව්‍ය ලෝකේ. පින්වත්නි, අන්තරා භවයක් නැහැ. මැවුණත් එක්කම උපදින්න ඕනේ. අතරමැද සතියක් විතර ඉන්නේ නැහැ. එහුඟ පැතිවල සමහරුන්ට අදහස් තියෙනවා අන්තරා භවයක් තියෙනවා කියලා. අන්තරා භවයක් කියලා එකක් නැහැ. සමහරුන් කියනවා මිය ගියාට පස්සේ සතියක් විතර ගේ වටේ කැරකෙනවා, ඒ හින්දා ප්‍රේත කොටු එහෙම තියන්න ඕන කියලා. සමහර පැතිවල අර කාලි බෝතල් එහෙමත් තියෙනවා. කාල මදි භාගෙත් තියන්න ඕනේ. ගමේ කොල්ල කුරුට්ට එහෙම එකතු වුණොත් භාගෙත් මදි එක බෝතලයක්ම වෙන්න ඕන. ස්වාමීන් වහන්සේ අද දවස බන්ට වැඩම කළා. මේ පැත්තේ බර කියමින් ඉද්දි අර බෝතලෙට තේ කහට ටික කොහොම හරි පිරලා අර තිබ්බ වතුර අතුරුදහන් වෙනවා. සමහර පැතිවල කෙනෙක් මැවුණත් එක්කම ඒක නා උප්පත්තිය ලැබෙනවා. ගෙවල් වලට කරදර කරමින් වටපිටාවේ ගැවසෙන යක්ෂයෝ විදිහට කවුරු හරි ඉන්නවා නම් ඒ අය උපතක්. යක්ෂ කියන්නේ උපතක්. പ്രേත പ്രേතියන් විදිහට ඉන්නවා නම් ඒ උප්පත්තියක් ලැබලා ඉන්නේ. අතරමැද අන්තරා භවයක් නැහැ. චුතියත් එක්ක ප්‍රතිසන්දිය ලබන්න ඕන. මොකද විඥානයේ අනිවාර්යයෙන්ම වස්තු රූප 6 ඇසුරේ තමයි පහළ වෙන්නේ. වස්තු රූප 6 ලැබෙත් වස්තු රූප 6ට හේතු ලැබෙන්න ඕන පවතින හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වය නිසා ඒ පැවැත්ම සිද්ධ වෙන්න පින්වත්නි අවශ්‍ය කරනවා අනිවාර්යයෙන්ම චුතියත් එක්ක ප්‍රතිසන්දිය. මේ චුති ප්‍රතිසන්දිය මේ විදිහට ටිකෙන් ටික ඔය ඇත්තු ගැඹුරු ධර්මකාරණා වලට අවධානය යොමු කරන්න. එතකොට හම්බ වෙනවා ඒ පින්වතුන්ට. පින්වත්නි, පංච උපාදානස්කන්ධේ අර ගෙම්බා මැවුණත් එක්කම උපදිනවා දිව්‍ය ලෝකේ. මම මෙච්චරක් සැප සම්පත් එකපාරම ලැබුවේ කොහොමද කියලා අතීතයේ බලනකොට දකිනවා එයා අර තවමත් කෙවිතට තද වෙලා තිබ්බ එයාගේ කලින් භවයේ ගෙඹී භවය. එහෙමම අතුරුදහන් වෙලා මේ දෙවිය පහළ වෙන බුදුරජාණන් වහන්සේ සරහා දැන් සෙනගට බණ කියමින් ඉන්න අතර සෙනග මැදට ආපු මේ දෙවියෝ සෙනගත් දකිනවා දෙවි කෙනෙක් තමන් ඉස්සරහට ඇවිල්ලා බුදුරජාණන් වහන්සේත් එක්ක සාකච්ඡා කරනවා. ඒ විලාවිදි භාග්‍යවතුන් වහන්සේ ධර්ම දේශනා පවත්වනවා. පින්වත්නි, අර දෙවියෝ සෝවාන් වෙනවා. ඊට ටික වෙලාවකට කලින් ගෙම්බෙක් වෙලා ඉඳලා ගෙම්බා මිය ගිහිල්ලා උපත්ති ලැබුවා දිව්‍ය ලෝකයක. ඒ දෙවියෝ ඇවිල්ලා බණ අහලා ඒ කිනාට මේ හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වය හොඳට වැටහිමින් සෝවාන් මාර්ගයටපත් වුණා. තිරසංගත සතුන් තිරසංව ඉත්ති මගපල් ලබන්න නැතුණාට ඒ අය ඒකෙන් චුත වෙලා මිනිස්සෙක් දෙවි කෙනෙක් වුණොත් රහත් වෙන්න පුළුවන්.
හැබැයි තිරිසංගත සතෙක් උනත් නරක තිරිසන් ප්‍රේත අසුර මනුස්ස දිව්‍ය කොතැනක උපන්නත් ඉපදිච්ච කට්ටියට අඩු ආයුෂේ මාළයටපත් වෙන්න බෑ. ඒ අය ඉපදිච්ච තැන උපරිම ආයු කාලේ ඉන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඒ ආයුෂ ලැබෙන්නේ පින්වත්නි සර්වබලධාරී කෙනෙක්ගෙන් එහෙම නැත්නම් ලෝකේ මවන කෙනෙක්ගෙන් පාලනය කරන කෙනෙක්ගෙන් නෙමෙයි. ඔය ඇත්තෝ ආයුෂ ලැබෙන කාරණා ආයුෂ ලැබෙන පින්කම් කරගෙන තියෙනවා නම් ඒ වගේ විපාක විදියට ආයුෂ ලැබෙන්නේ. ඔය ඇත්තන්ට ආහාර පාන ඉඳුම් හිටුම් භවෝග සම්පත් ලැබෙන්න නම් ඒක ලැබෙන හේතු තියෙන්න ඕනේ. දැන් කටින පින්කම් ගැන කියනකොට සමහරුන් කියනවා අනේ දුප්පත් අසරණ ළමයට කන්න දුන්නා කොච්චර හොඳද කියලා. ඒ හිතන්නේ ඇයි එයා දුප්පත් උනේ, ඇයි අසරණ උනේ, ඇයි අම්මා තාත්තා නැති උනේ, ඇයි අන්ධ උනේ, ඇයි ගොළු උනේ, ඇයි බිහිදි උනේ, ඇයි කොර උනේ, ඇයි එයා ඒ වගේ අසරණ තත්ත්වයකට පත් උනේ, ඒ පත් උණු හේතුව මොකද්ද කියලා අර කිනා දන්නේ. කෙනෙක් අසරණ වෙන්නේ තමන් අසරණ වන විදිහේ වැඩ කරගෙන තියෙන හින්දා. අපි කියමු කවුරු හරි කෙනෙක් සත්ව ඝාතන කරනවා කියලා. ඔය ඇත්තෝ පන්සිල් රකින්න ඕනේ. පන්සිල් රකින්න ඕනේ. පන්සිල්වල පළවෙනි සිල්පදේ ඔබ රකින්නවා නම් අඩු ආයසින් මානෙට පත් වෙන්නේ නැහැ. අතපය කැඩෙන්නේ බිඳෙන්නේ නැහැ. බොහෝ කාලයක් සුවසේ ජීවත් වෙන්න පුළුවන්. සත්තුන්ට අබේදානී දුන්න විදිහට ඔබට බොහෝ කාලයක් නිදුක් නිරෝගීව ඉන්න පුළුවන්. හැබැයි සත්තුන් මරණ කොටේ අතපය කඩව පිඳ විදිහට තමන්ගේ අතපය කැඩෙන්නේ බිඳෙන එක හේතු වෙනවා. පළවෙනි සිල්පදයට කැඩුවොත් ඒ වගේ නරක විපාකත් රැක්කොත් ඒ වගේ හොඳ විපාකත් තියෙනවා. දෙවෙනි සිල්පදයට සොරකම් කළොත් භවභෝග සම්පත් අහිමි වෙන්න සතර අපාගත වෙන්න වගේ විපාක තියෙනවා. රැක්කොත් භවභෝග සම්පත් ධනේ දීපල ඉඩකඩම් ලැබෙන විපාක සුගති උප්පත්ති ලැබෙන විපාක තියෙනවා. අන්සතු කාන්තාව පිරිමියෙක් වැරදි පරිහරණයට ගත්තොත් කාමී වාර්තව හැසිරුනොත් සතර අපාගත වෙනවා. ඒ විතරක් නෙමේ මානින් මැත්තේ සතර අපාගත වෙලා හුඟා දුක් විඳව ඉන්නකොට මිතුරන් අහිමි වෙනවා. ඒ විතරක් නෙමේ මත්ද්‍රව්‍ය ශරීරගත කරගත්තොත් බොරු කිව්වොත් ඒ වටත් ඒ වගේ විපාක තියෙනවා. ඔබට සිල් රකින්න සිද්ධ වෙනවා. ඔබට දන් දෙන්න සිද්ධ වෙනවා. සිල් රකින්න සිද්ධ වෙනවා. කාමයන්ගෙන් වෙන් වෙන්න වෙනවා. ස්කන්ධ ධාතු ආයතනාලි දැනීගෙන ගන්න වෙනවා. හැම කුසලයක්ම කරගන්න වෙනවා. ඒකට හේතුව තමයි ඔතන සත්‍යයේ පුද්ගලික ආත්මයක් මම කියලා දෙයක් නැහැ. ඔතන තියෙන්නේ හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් වුණු ධර්මතා ගොඩක් හින්දා. සදහැබර පින්වත්නි කවුරු හරි කෙනෙක් කියනවා නම් මෙයා අසරණ වෙලා අනාථ වෙලා අපි ඒ ඇයට පිහිට වෙන්න ඕන කියලා. එතකොට ඒ ඇයට ඒ පිහිට වීමෙන් ලැබෙන්නේ දුස්සීල කෙනෙක්ට අකුසල කර්ම විපාක මිදමින් ඉන්න කෙනෙක්ට උදව් උපකාර කිරීමේ කුසල විපාක. හැබැයි ඊට වඩා තමනු සිල්වත්ත තමන්ට වඩා සිල්වත් ගුණවත් උතුමන් ඇසුරු කරගෙන කුසලයෙන් ශක්තිමත් ඉන්න අයත් එක්ක පින්වත්නි කරගන්න පුණ්‍ය කර්මවල විපාක අතිශය ප්‍රබලයි. පෞද්ගලික දාන 14 පහළම දානයේ තිරසංගත සතුන්ට දෙන දානයේ ඊට ඉහළින් තියෙන්නේ දුස්සීල මිනිස්සුන්ට දෙන දානය. ඊටත් ඉහළින් දුස්සීල මිනිස්සුන්ට දෙන දානය. ඊටත් ඉහළින් සිල්වත් මිනිස්සුන්ට දෙන දානේ. ওই විදිහට පින්වත්නි ටිකෙන් ටික ඉහළට පෞද්ගලික දාන ටික එන අවසානයේදී තියෙන්නේ බුදුරජාණන් වහන්සේට පූජා කරන දානය. එනිසා නුවණැති පින්වතුන් තමන්ගේ සසර ගමන සුවපත්තන සැපමත්තන සුඛිත මුවිත වන පින්කම් කර ගන්නට ඕනේ. කඨින පූජා පින්කම පින්වත්නි මේ ලෝකේ තියෙන පින්කම් අතර උසස්ම උතුම්ම පින්කම. එහෙම කියන්න හේතු ගොඩක් තියෙනවා.
දැන් ඔය ඇත්තන්ට ඒක විස්තර කරලා දෙන්න පුළුවන්කෝ දැන් ඔබ දන්නවා පංච උපාදානස්කන්ධය චුතිපති සන්ධිය දෙවි මිනිස් සම්පත් ඕන කියලා ඒ වගේම ආයුෂ වර්ණ ආදී ලැබෙන කාරණා කවුරුත් මවන දෙයක් නෙමෙයි ඉබේ ඇතිවන දෙයක් නෙමෙයි හේතුන්ගෙන් ඇතිවෙනවා කියලා දැන් ඔබ දන්නවා දැන් ඔය ඇත්තන්ට කටින පින්කම සම්බන්ධව විස්තර කරන්නම් සත්පුරුෂ පින්වත්නි අපි කරන කියන හැම දෙයකටම කර්ම රැස් වෙනවා ඔය ඇත්තන්ගේ ඇසින් රූප අරමුණක් අරගෙන චක්කු විඥානයේ රූප අරමුණ චක්කු ප්‍රසාදය තුන එකට එකතු වුණාම ඒ පස්සේ නිසා ඒ එකට එකතු වුණු පස්සේ නිසා වේදනාව ඇති වෙලා තණ්හා උපාදාන කර්මාදී රැස් වෙනකොට ඒ සිත්වල චිත්ත වීතිවල පළවෙනි ජවන් සිත් දිට ධම්ම වේති විපාකයක් හම්බ වෙනවා අන්තිම ජවන් සිත් උපාච වේති විපාකයක් හම්බ වෙනවා මැද ජවන් සිත් වලට කවදා දවසක රහත් පීනුවම් පානකම් විපාක හම්බ වෙනවා ඒ කියන්නේ පළවෙනි ජවන් සිත් දිට ධම්ම වේති විපාක අන්තිම ජවන් සිත් උපාච වේදී ඊළඟ භවයේදී විපාක මැද ජවන් සිත් පහට කවදා දවසක රහත් පීනුවම් පානකම් විපාක හම්බ වෙනවා ඔය සත්පුරුෂ පුණ්‍යවන්තයෝ පවගේ වස්සාන තුන් මාසේ කරපු කියපු හැම පින්කමකටම ඔන්න ඔය වගේ විපාක ගොඩක් ලැබිලා තියෙනවා බෝධිපාසක ධර්ම 37ත් අපූර්වවට වැටලා තියෙනවා පින්වත්නි පවගේ දවසක කර්ණ පින්කම් විවේචනය කරන අතරේ අපි පිටදීවේ සේදම පින්වත් ස්වාමීන් වහන්සේ විවේචනය කළ තු ඔබහල දකින්නේ නැත්නේ ඒ ස්වාමීන් වහන්සේ කියලා තිබුණා අටමහා කුසල කියලා හාමුදුරු කියන්නේ කටින පින්කම් අටපිරිකර පූජා පින්කම් ඕවා බොරු කතා අටමහා කුසල වෙන්නේ ඒව නෙමෙයි අටමහා කුසල් වෙන්නේ මග හතරයි ඵල හතරයි කියලා කතාවක් කියලා තිබ්බා. තවත් සමහර අය තවත් විවිධ කතා කියලා තිබ්බා. ඒ කවුරුවත් භාග්‍යවතුන් වහන්සේ ලොවට පහළ වෙන්නේ චතුරාර්ය සත්‍ය ධර්මයේ දේශනා කරන්න කියලා. ඒ චතුරාර්ය සත්‍ය ධර්මයේ දුක්ඛ සත්‍ය කියලා කියන්නේ පංච උපාදානස්කන්ධය කියලා. ඒ පංච උපාදානස්කන්ධය හට ගන්වන හේතු වෙන්නේ මෙන්න මේ කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන සමුදය ධර්ම කියලා. එතකොට මේ පංච උපාදානස්කන්ධයේ හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් කියලා. ඒ රූපේට තියෙන චිත්තස්සන 17 කාය කාලයක් කර්මයේ සිට උනසම ආහාර කියන හේතුන්ගෙන් ඇතුණු ගමම් මරක නැති වෙනවා නැතුණු ගමම් මහපව හේතුන්ගෙන් ඇති වෙනවා මේ ඇතිව නැතු යන අනිත්‍ය ස්වභාවයට රූප පරම්පරාව නිතරමපත් වෙනවා වේදනා සංඥා සංකාර විඥානියෝත් ඒ වගේ හේතුන්ගෙන් ඇති වෙන්නේ මේවා හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් ඇතුණු ගමම්ම නැතුව යනවා නැතුව යද්දිම නැවත හේතු හින්දා ඇති වෙනවා මේවා නාම රූප ධර්ම මේවා ඇතිව නැතුව යන ධර්මතා ඇති එනකොට විවිධාකාර හේතු අතරේ කර්මය කියන හේතුව බල සම්පන්න හේතුවක් කියලා ඒයි දන්නේ නැහැ. එහෙසා එහෙම කියනවා සමහර අයව සරණ ගිහිල්ලා අපින් අහනවා. සමහර අයව විශ්වාසත් කරනවා. හරිම අපරාධයක්. පින්වත්නි කටින පූජා පින්කම් කියන්නේ අටමහා කුසල්. අතන මග හතරයි ඵල හතරයි කියන්නේ අටමහා කුසල් නෙමෙයි එතන ඒවා මග හතරයි ඵල හතරයි කියන්නේ ලෝකෝත්තර සිත් ලෝකෝත්තර භූමියේ විශේෂම අවස්ථාව සසර ගමනේ ගමනාන්තයට අවත්‍යවස් ස්ථාන ටික නමුත් ඒ මොහොත වෙනකන් ඔය ඇත්තන්ට
මනුස්ස උපතක් දිව්‍ය උපතක් ලබා දෙන කාරණා වුණ වෙනවා. මඟ හතරයි ඵල හතරයි ලැබෙන්නේ මනුස්ස දිව්‍ය උප්පත්තියක. එතකොට මේ මනුස්ස උපත දිව්‍ය උප්පත්තිය ලැබෙන්න නම් ඔය පින්වතුන්ට අත්‍යවශ්‍ය වෙනවා ඒව ලැබෙන විදිහේ පුණ්‍ය කර්ම. ඒ ලැබෙන විදිහේ පුණ්‍ය කර්ම අතර ඉහළම පින්කම් අට තමයි ඔය කටිනට්ට පරික්කාරං වාස දානංච උත්තමං බුද්ධ ප්‍රමුඛ සංඝස්ස දානං ධම්මස්ස දීකණං කෙත්ත දානංච සංඝස්ස පටිමා කරණං පිච කරණං වච්ච කුටියා අට්ඨ පුඤ්ඤාති උච්චරේ කියලා සඳහන් වෙන්නේ. ඔයත්තන්ගේ චක්කුද්වාරික චිත්ත වීතියෙන් වේවා සෝතද්වාරික චිත්ත වීතියෙන් වේවා ගාන දිව්වා කාය මනෝද්වාරික චිත්ත වීතිවල වේවා ඒ ඇතිවන චිත්ත වීතිවල පළවෙනි ජවන් සිත්තර ditta dhamma vīti විපාකයක් ලැබෙනවා. අන්තිම ජවන් සිත් උපාච වේදී විපාකයක් හම්බ වෙනවා. මැද ජවන් සිත් පහට අපරාපරිය වේදී විපාකයක් හම්බ වෙනවා. පින්කම් අතර පින්කම් රජු විදියට ඇයි අපි කටන පින්කම කියන්නේ? ඒකට හේතුව තමයි කර්මය. ඔය පින්වතුන් සැපවත් සූපත් සුඛිත මුවිතව නිවන් දොර විවර කර ගන්න ඕන අය. ඒ ගමන් මග මේ භවයේදී සම්පූර්ණ වෙන්න පුළුවන් නොවෙන්න පුළුවන්. ඔය ඇත්තන්ට සෝවාන් වුණා තව ආත්ම භාව ඒක බීජී කෝලංකෝල වගේම සත්තක්කත් පරම විදියට හරි ඉන්න සිද්ධ වෙන්න පුළුවන්. එතෙක් කාලයක් ඔබ සංසාරේ ඇස්සල පෙනී කන්වල ඇහි නිදුක් නිරෝගී කම් ආදී සියල්ලම ලබා ගන්න පුළුවන් තත්ත්වයට පත් වෙන්න ඕන. ඒවා පින්වත්නි පෙරපින් වලින් ලැබෙන්නේ පුබ්බේවකත පුඤ්ඤතා පෙරපින් තියෙන්න ඕනේ. පූර්ව භාග ප්‍රතිපදාව පූර්ව වාසනා පූර්ව යෝගේ පූර්ව සමත විදර්ශනා පූර්ව භාග කුසලයන් ඔය ඇත්ත තුල තියෙන්න ඕනේ. පින්වත්නි කර්මය කියන්නේ ධර්මතා 22කට. සති ධම්මවිචය විරිය පීති පස්සද සමාධි උපේක්ඛා ඔතන හතක් තියෙනවා බොච්චංග ධර්ම. සම්මා දිට්ඨි සම්මා සංකප්ප සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව සම්මා වායාම සම්මා සති සම්මා සමාධි උතර ධර්මතා අටක් තියෙනවා ආජස්ථායක මාර්ගයේ. අනවිද්‍ය අව්‍යාපාද සම්මා දිට්ඨි අවිද්‍ය අව්‍යාපාද මිච්ඡා දිට්ඨි උතර ධර්මතා හයක් තියෙනවා. ඔය ධර්මතා 21ට එකතු වෙන්න ඕනේ චේතනාව. සිත සිතේ ඒක චෛතසික ධර්මත් ඒ ඒ කටයුතු වල යොදවන ධර්මතාවයේ තියෙන්න ඕනේ. ඔන්න ඔය කිව්ව ධර්මතා 22න්ම කෙරෙන්නේ සතියෙන් කෙරෙන්නේ ධම්මවිචේ විරිය පීති පස්සාදි සමාධි උපේක්ඛාවන්ගෙන් කෙරෙන්නේ සම්මා දිට්ඨි සංකප්ප වාචා කම්මන්ත ආචීවායාම සති සමාධි වලින් කරන්නේ අනවිද්‍යා ව්‍යාපාද සම්මා දිට්ඨි අවිද්‍යා ව්‍යාපාද මිච්ඡා දිට්ඨි චේතනා ඔය හැම එකකීම කෙරෙන්නේ හිතයි හිතේ යෙත චෛතසික ධර්මයි ඒ ඒ කටයුතු වල යොදවාලමින් කාය කර්ම කරවනවා ශරීරයෙන් වචී කර්ම කරවනවා වචනයෙන් මනෝ කර්ම කරවනවා සිතින් ඒ කාය කර්ම වලට විපාක හම්බ වෙනවා වචී කර්ම වලට විපාක හම්බ වෙනවා මනෝ කර්ම වලට විපාක හම්බ වෙනවා. අවිද්‍යාව නිසා පුඤ්ඤාභි සංකාර අපුඤ්ඤාභි සංකාර ආනිඤ්ඤාභි සංකාර ඇස්කර ගන්නවා. විද්‍යාව නිසා ප්‍රඥාව නිසා පුඤ්ඤාභි සංකාර අපුඤ්ඤාභි සංකාර ආනිඤ්ඤාභි සංකාර ඇස්කර ගන්නවා. ඒකත් නම් අවධානය යොමු කරන්න මොලෝක දන්නේ කියන්නේ ලොකු භයානක කතාවක් එතන තියෙනවා. විශාල මිත්‍යා දෘෂ්ටියක් තියෙනවා. තියෙනදී වරදවා දකින්න පෙළඹෙන ඔය කිව්ව කර්මයේ බලට පත්තන ධර්මතා 22 දන්නේ නැත්නම් ඇත්තටම තියෙනදී වරදවා දකින තත්ත්වයට පෙළඹෙනවා. හරියට අර ස්වාමින්වහන්සේලා අර කට්ටිය මේ කටින පිංකම් ඌවා මේ පස්සේ කාලේ නුවර යුගයේ ඇතුණු ඒවා ඌවා මේ නුවර යුගයේ ගම්පල යුගයේ නොදීවුණු මෝඩ මිනිස්සු නිර්මාණය කරගත් ඒවා එහෙම කියනකොට එතන තියෙන තත්බල මිත්‍යා දෘෂ්ටිය කියයි දන්නේ පංච පාදා නස්කන්දේ හේතුඵල ධර්මයන් කියාකාරීත්වය.
දැන් ඔබ අපි ඉන්න මනුස්ස ආයුෂ වගේ නෙමේ තව ආයුෂ පරම ආයුෂ අවුරුදු 10 දක්වා අඩු වෙනවා අහපව් ඒක වැඩි වෙන අසංඛ්‍ය දක්වා අහපව් අඩු වෙනවා මේ මහ පොළොව විනාශ වෙලා යනවා අහපව් හැදෙනවා අද ඔබ අපි දකින තිරිසන් සත්තු නානාපකාර සත්වෝ නෙමේ අනාගතයේදී තව දකින්න ඉන්නේ අතීතයේදී දකින්න හිටියේ ඇත් කඳ ලිහිණියෝ කුරවි කුරුල්ලෝ අතීතයේ අපේ ජාතික පොත්වහන්සේගෙ හිම සඳහන් වෙලා තිබුණට අද දකින්න නෑ වඳ වෙලා ගිහිල්ලා විද්‍යාඥයෝම හොයාගත්ත ඒ ඩයිනෝසරස් විවිධාකාරයේ සත්වයෝ අද නෑ දකින්න වඳ වෙලා ගිහිල්ලා නානාපකාර සත්තු ඇතිවෙනකෝ නානාපකාර විදියට ඒව විනාශ වෙලා යනවා නැවත ඇතිවෙනවා නැවත විනාශ වෙනවා ඒ හැම සත්වයේගෙම චුතිපතිසන්දිය ඒ හැම සත්වයේගෙම පැවැත්ම පසුපස්සේ පංචපාදා නස්කන්ධ කතාන්දරේ විතරයි තියෙන්නේ එතන සත්වයේ පුද්ගලික ආත්මයක් මැවිල්ලක් මොකක්වත් නැහැ කර්මයේ බවට පත් වෙනවා ධර්මතා 22ක් ඒ ධර්මතා 22ක ගැන අවධානය යොමු කළෝතින් පහුගිය තුන් මාස ඔබ කළ කී පින්කම් වලට මොන තරම් විපාක හම්බ වෙනවද ඕස්ට්‍රේලියාවේ පදිංචි අපේ සඳ වෙනු මෙනවිය පින්වන්ත අම්මා අපේ සංඝ රත්නයට ආරාධනා කරලා බොහෝම ගෞරවයෙන් භක්තියෙන් එක බලාගත්තා මේ භාවනා කුටිහෙන් පූජා කරනකොට අපේ කමනිය අම්මලා සඳ වෙනු මෙනවියලා ඉතිමේගේ අපි යාළුවෝ ඒ සත්පුරුෂයෝ බොහෝම ශ්‍රද්ධාවෙන් භක්තියෙන් ඒ උතුම් පින්කම් සිද්ධ කළා. පින්බිම දැකලත් නැහැ තීඳු තීරණවලදී. ඒ අපි මේ වචනේ විශ්වාස කරලා. ඒ වගේම පූජා කරනකොට සංඝ රත්නයට වස් ආරාධනා කරනකොට වසසා වැඩ ඉන්නකොට එදා ඉඳන් අද දක්වා දින 90ක කාලය තුල ඔබ කළ කී පින්කම් කොච්චරද? ධම්මට කොච්චර පූජා කළාද? ගම්වැසි පින්වතුන් අවට ගම්වැසි පින්වතුන් දායකකාරකාදී පින්වතුන් හැමෝම එකට එකතු වෙලා පූජා කරපු හැම දාන වාරයකම අද උදේ දාන පූජා කළා නම් ඒ දානෙට අදාළව පූර්ව චේතනා වාරයක් තියෙනවා ඒ ජවන් චිත්ත වීති ලක්ෂ වාරයක් ලස්ස ගානක් ඒ හැම ජවන චිත්ත වීති වලම පළවෙනි ජවනයේට දිත දම වේත්නි විපාක අන්තිම ජවනයේට උපජ වේත්නි විපාක මැද ජවන් වලට අපරාපරි වේත්නි විපාක අද උදේ දානේ පූජා කළා නම් ඒක මුංචන චේතනා වාරයේ පූජා කරමින් ඉන්න කාල සීමාව ඒකෙත් ජවන් සිත් වලට මෙලොවට ඊළඟ භවයට සසරින් එගොඩ වෙනකම්ම පින්කමින් පස්සේ මං උදේ දානේ පූජා කළානේ කියලා ඒ ඇතිවන අපරචේතනා වාදීටත් එහෙමයි. ඒතකොට පහුගිය තුන් මාසෙ තුල ඔය ඇත්තු දන් දෙනකොට සිල් රකින්නකොට භාවනා කරනකොට නානාපකාර පින්කම් කරනකොට ඔබේ චිත්තසන්තතිය කලින් තිබ්බ තත්ත්වයට වඩා නුවණ මොහු කුරා ගියා. කලින් ජීවිතයට වඩා නුවණ මොහු කුරා ගියා. ප්‍රඥා මොහු කුරා ගිහිල්ලා ඔබ සිහිනුවණින් ඉන්න පුරුදු වෙලා ධර්මයේ ජීවිතයට බද්ධ වෙලා ඔබ බුද්ධංග ධර්මහත වැඩමින් පවතින වැඩුණු බොහොම ප්‍රබල විදියට වැඩුණු තත්ත්වයක් තුල ඉන්න කෙනෙක් තවදුරටත් වර්ධනය කර ගන්න කටයුතු කරන කෙනෙක් ඔබ ආරස්ථායක මාර්ගයේ පිළිපදිනින් ඉන්න කෙනෙක් පහුගිය සාර මාසේ මේ කටින මාසයත් එක්ක ගත්තාම ඔය ඇතු කළ කී පින්කම් වලට කවදා හරි දවසක රහත් පින්වම් පානකම්ම ඔය ඇත්තන්ට දෙන්නේ පින්වත්නි ඇස්සල පිළීම කන් වල ඇහිීම නාසයේ ගල් සුවඳ දැනීම ශරීරයේ ස්පර්ශ දැනීම ආයුෂ වාණේ සැපය බලය නිදුක් නිරෝගීකම් සූපත්කම් සුඛිත මුිතකම් ඔය වගේ මහා විශාල කුසල විපාක ගොඩක් ඕව ලැබෙන්නේ නොපෙනෙන බලවේගයකින් ඕව ලැබෙන්නේ ඉබේ ඕව ලැබෙන්නේ හේතුන්ගෙන් මොකද ඔය ඇත්ත කියන්නේ හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයක් හින්දා මේක දකින්න බැරි වුණාම කටින පින්කම් විවේචනය කරන ඇයි ඒයට ශක්තිය නැ පංචපාදා නස්කන්ධය ගැන දකින්න දන්නේ නැ පංචපාදා නස්කන්ධයේ වැඩපිළිවෙල ස්වභාවය තේරෙන්නේ නැ පින්වත්නි ඔය ඇත්ත මේක තේරුම් ගන්න ඕනේ. උතන දුක්ඛ සත්‍ය කියන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියලා කියන පංච පාදානස්කන්ධ වැඩ පිළිවෙලා.
එව හටගන්නේ හේතුන්ගෙන්. කවද දවසක ඔබ සෝවාන් මාර්ගයට පත් වෙන්න ඕන සෝවාන් වුණා කියලා ඊට පස්සේ ඔබේ කර්ම විපාක නතර වෙන්නේ නැහැ. විසාකා මහෝපාසිකා වගේ සෝවාන් වෙලා ඉද්දිත් මහදැන් පූජා කරලා සසරින් ඉගොඩ වෙනකම් කුසලයන් රැස් කරගත්තා වගේ කටයුතු කර ගන්න වෙනවා. මොකද සෝවාන් වුණත් නාම රූප ධර්ම හටගන්න හේතුන්ගෙන් හින්දා සකදාගාමී අනාගාමී වුණත් නවතින්නේ නැහැ පින්වත්නි. ඔබ රහතන් වහන්සේ නමක් වූ රහත් තේනින් වහන්සේ නමක් වෙන්නම ඕනේ. හැබැයි රහත් උනත් නැති අනුපාසීස පරිනිර්වාණය දක්වාම ඔය නාම රූප ධර්ම හට ගන්න හේතුන්ගෙන් රහත් වීමත් එක්කම රහතන් වහන්සේගේ චිත්තසන්තතිය තුල ඇතිවන සිත් ක්‍රියාසිත වෙනවා. අකුසල සිත් ඇති වෙන්නේ නැහැ. හැබැයි ඇතිවන හැම කුසල සිතක්ම අනාගත නාම රූප ධර්ම හට ගන්නවන තත්ත්වයකට පත් වෙන්නේ නැති හින්දා අදාළ ක්‍රියාව විතරක් සිද්ධ කරනවා. පින්වත්නි ඒව ක්‍රියාසිත වෙනවා. හැබැයි රහතන් වහන්සේ පින්වා පානකම නාම රූප ධර්ම පවත්නවා. ඔබ කරන ඔය පින්කම් අපතයන්නේ. මේවා නුවර යුගයේ ඇති වුණු සාහිත්‍ය නෙමෙයි, දඹදෙණි යුගයේ ඇති වුණු සාහිත්‍ය නෙමෙයි. සූත පිටකේ සූත දේශනා හරියට කියුවා නම්, අභිධර්ම පිටකේ හරියට කියුවා නම්, දැන ඉගෙන ගත්තා නම්, භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු අර්ථකථ සම්ප්‍රදාය තුළ හරියට ඒ කවුම අවබෝධ කරගත්තා නම්, නොවරදවා තමන් අවබෝධ කරගන්න කරුණක්, තේරුම් ගන්න කරුණක්. කඨින පූජා පින්කම් කාටවත් විවේචනය කරන්න දෙන්නත් එපා, විවේචනය කරන්නත් එපා. කරගන්න ඔබේ පින්කම. කර්මයේ බවට පත්වන ධර්මතා 22න් අවිද්‍යාව කියන දැඩි ලෝභය, ව්‍යාපාදයේ කියන කීර්තියමත්, මිත්‍යා දෘෂ්ටිය කියන ඇත්තටම තියෙන දේ වර්ධවා දැකීමත් කියන ඔන්නේ අකුසල පක්ෂයේ දේවල් ඇරෙන්න අනිත් බොජ්ජංග ධර්ම 7යි ආජස්ථායක මාර්ග ටිකයි, ඒ වගේම මේ මාර්ග අංග ටිකයි, අනවිද්‍යා ව්‍යාපාද සම්මාදිට්ඨි ඒ ටිකයි, ওই වගේ බල සම්පන්න කුසල ධර්ම යෙදෙන ඒ කාය කර්ම, වචී කර්ම, මනෝ කර්ම වන විදියට චේතනාවයි හරියට ක්‍රියාත්මක වුණා නම් දෙවි මිනිස් සැපත් එක්ක උයත්තර සුවසේ නිවන් දකින්න පුළුවන්. මනුස්ස වෙලා ඉපදුනා කියලා පින්වත්නි මඟ පල් ලබන්නේ නැහැ. මිනිස්සු අතර ආකාර තුනක් තියෙනවා. සමහරුන් අහේතුක සුගති උප්පත්තිය, අන්ධගොළු බිහිදි මන්ද බුද්ධික, ඒ අය මේ ජීවිතේ මඟපල් ලබන්න බැරි වුණාට මඟපල් ලබන්න පුළුවන් විදියට වැඩ ටික කරගෙන ගියොත් දැන් අහේතුක සුගති තත්වයේ චිත්ත ස්වභාවයේ ඊළඟ භවයේ ප්‍රතිසන්දියත් එක්ක වෙනස් වෙනකොට ඒ කට්ටිය ඊළඟ භවයේ මඟපල් ලබන්න පුළුවන් තත්ත්වයටපත් වෙනවා. දිහේතු කට්ටිය මිනිස්සු දෙවිවරු අතර ඉන්නවා. දිහේතු කට්ටියට සත්පුරුෂ පින්වත්නි මේ මනුස්ස ජීවිතේ මඟපල් ලබන්න බැරි වුණාට ඊළඟ භවයේ ධනෙ තියෙනවා, බලේ තියෙනවා, භවභෝග සම්පත් දීපලියට කඩන් ඔක්කොම තියෙනවා, මඟපල් ලබන්න බෑ. ඒකට හේතු විපාකාන්තරායක්. කලින් භවී මැරිලා මෙතන උප්පත්ති ලැබනකොට ඇතිවෙන විපාකාන්තරායක්. දැන් ඒත්තු බණ භාවනා කරමින් ධර්මයේ හැසිරෙනකොට ඒ ඔවුන් විසින් අතීත භවවල කරගෙන තිබ්බ ඒ කර්මජ වරද හින්දා ඔවුන් විසින් කරගත්තේ වරදවා කරගත් අකුසල කර්මයන්ගෙන් දැන් විඳවන ඒ අකුසල විපාකයේ නැති වෙලා ගිහිල්ලා තිහේතුක ප්‍රතිසන්දියක් ලැබලා ඊළඟ භවයක මඟපල් ලබන්න පුළුවන්. කවතා හරි දවසක ඔය පින්වතුන් රහතන් වහන්සේ නමක් හෝ රහත් තෙරණින් වහන්සේ නමක් වෙන්නම ඕන. ඔය පින්වතුන් රහතන් වහන්සේ නමක් වූ රහත් තෙරණින් වහන්සේ නමක් වෙන්නම ඕන. එතෙක් කාලයක් ඔය ඇත්තන්ට ආහාර ලැබෙන්න ඕන. ලෝසක හාමුදුරු වගේ වෙලා බෑ. දැන් හිතන්න ඔය පින්වතුනට අපි පින්තූර දෙකක් දෙනවා. එකක් ලෝසක මහරහතන් වහන්සේගේ, අනිත් එක සීවලී මහරහතන් වහන්සේගේ. දැන් ගෙනල්ලා නෑ, නිකන් කියන්න. ඔය අතන තේරුම් ගන්න. අපි මේ පින්තූර දෙක දැන් බෙදාගෙන යන්න කාට හරි පවරනවා කියලා හිතන්න. ওই දෙකෙන් එකක් තෝරගන්න කියනවා. මල් පහන් පූජා කරලා ගෙදර වැඳුම් පිඳුම් කරන්න. ඔබ ගන්නේ කොයි පින්තූරෙද? ලෝසක මහරහතන් වහන්සේගේද? මොන
සීවලී මහරහතන් වහන්සේගේ. ඇයි ඒකට හේතුව? ඔබ දන්නවා සීවලී මහරහතන් වහන්සේගේ ලැබීමේ ගුණය කොහොමද කියලා. ලෝසක මහරහතන් වහන්සේ අතීතේ කරගෙන තිබ අකුසල කර්ම විපාක දෙමින් තිබුණු නිසා දානමාල් ලැබුණෙත් නැහැ. අන්තිමට පිරිනිවන් පාන්න තිබුණු දවසේ සැරියුත් මහරහතන් වහන්සේ ලෝසක මහරහතන් වහන්සේ වඩමවාගෙන යනවා. සැරියුත් මහරහතන් වහන්සේගේ පින් බලය නිසා ලැබෙන දානෙන් හරි කුසගින්න නිවන්න. මෙන්න සැරියුත් මහරහතන් වහන්සේට දාන ලැබුණේ නැහැ. වෙලාව අවරට යන්න ළඟුණු හින්දා සැරියුත් මහරහතන් වහන්සේ ලෝසක අයස්මතුන් දානශාලාවට වඩින්න මම දාන එවන්නම් කියලා පිටත් කරනවා. තනියම වැඩම කරද්දී තමයි අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේට දාන ලැබුණේ. ඒ දානේ එහෙම පිළි අරගෙන වලදලා ලෝසක මහරහතන් වහන්සේට පාත්‍රයක් පිළින දාන සකස් කරලා යවනව ළමේ කතේ තවුනේ කතේ ගිහිලා දෙන්න දානශාලාවේ වැඩින හාමුදුරුවන්ට. අර ළමයා මගදී එක කනවා. ලෝසක මහරහතන් වහන්සේ දානශාලාවේ වැඩ ඉන්නවා. සැරියුත් මහරහතන් වහන්සේ වඩිනවා. වැඩම කරලා දානි වැළඳුවද කියලා අහනවා. නෑ ස්වාමීනි, දාන් ලැබුණේ නෑ කියනවා. සැරියුත් මහරහතන් වහන්සේ නිහඬව රජතුමාගේ මාලිගාවට වටනවා. දැන් ඊට අවරට ගිහිල්ලා චතුමහස දානි ලැබෙනවා. ඒ පාත්‍රය අරගෙන වැඩම කරලා අතරේ අතේ තියාගෙන ලෝසක මහරහතන් වහන්සේට කියනවා, මගේ අතේ තියේදී අරගෙන වළඳන්න කියලා. ඉදා තමයි කුසපුරා ලෝසක මහරහතන් වහන්සේ දානි වැළඳුවේ. ඔබ කරන කර්ම ඔය ඇත්තංග පසපස්සේ එනවා. ඒක කුසල කර්මයක් වුණොත් නම් පුදුම සැපතක්. යන තැන දානි හම්බ වෙන සීවලී මහරහතන් වහන්සේට වගේ. අකුසල කර්මයක් වුණොත් නම් ඒක පුතුම දුකක්. ඉපදෙද්දිම තමන්ගේ වර්ගයට දානි නැතිව ආහාර නැතුව ගියා. පවුලම වෙන් කරලා කොන් කරලා දැම්මට පස්සේ ඒ තාත්තත් අම්මව දාලා ගියා. අම්මා දරුවා බිහි කළා. අම්මට දුක් විඳින බැරි හින්දා ළමයා අවුරුදු 7ක් විතර වෙද්දී අතට හිඟා කන්න පුළුවන් උපකරණිකුත් දීලා අම්මත් යනවා යන්න. ඒ දරුවව පැවිදි කරනවා. ඒ දරුවා පැවිදි කළාට පස්සේ ඒ තමයි ලෝසක මහරහතන් වහන්සේ වෙන්නේ. වර්තමානයේ තියෙනවා නේද මහාන කරන වයස සම්බන්ධවත්? දැන් බලන්නකෝ, පුංචි ළමයි මහාන කරන්න එපා, මහාන කරන්න එපා කියලා කතාවක් තියෙනවා. ලෝසක මහරහතන් වහන්සේ බලන්නක පින්බලයත් එක මහාන කරව වයස. දැන් ඔය ඇත්තන්ට ධර්ම දේශනා කරන මමත් අවුරුදු 9 මහාන වෙන්න ගිහිලා අවුරුදු 11 දෙන පැවිදි වුණේ. මේ පුණ්‍ය භූමියේ විහාරාධිපති ලොකු ස්වාමීන් වහන්සේ වෙන අපේ ජ්‍යෙෂ්ඨ ශිෂ්‍ය ශාස්ත්‍රවේදී රාජකීය පඬිත සූර්යවැසුවි ජන පොඩි හාමුදුරන් වහන්සේ තවුරුදු 8 ඇවිල 9 දෙන පැවිදි වුණේ. ඉතින් අපේ මොකද ශාසනයට වෙලා තියෙන වරද? බලන්නකෝ, අපි නිසා ශාසනය කොච්චර හොඳ සුරසිතව පවතිනවද? ඒ ධර්මයේ නොදන්නාකම තමයි ශාසනික දේවල් වලට ඇඟිලි ගහන උත්සාහ කරන්නේ මෝඩකමට. ළමයින්ව එහෙම නැත්නම් තරුණයි මැදිවියේ යයි මහලිවියේ යයි කියලා එහෙම බේතයක් නැහැ. විනය නීති අනුව කටයුතු කරන්න ඕන. කපුටේ කවුරේ කෙලවන්න පුළුවන් මට්ටමක තියෙන තරුවේ පැවිදි කරන්න පුළුවන්. විනය ඉක්මවා කටයුතු කරන කාටවත් පුළුවන් කමක් නැහැ. විනය අනුව කටයුතු කරන්න ඕන. ළමයෙක්ද තරුණද මැදිද මහලුද කියලා ඒ කෙනාගේ ප්‍රතිසන්දියත් එක්කම ඇති වුණු ඒ තිහේතුක ඥාන සම්පයුත්ත ස්වභාවයන් කුසල විපාකයන් විනාශ වෙන්නේ නැහැ. හැබැයි වෙනස් වෙන්න පුළුවන් ඒ කෙනාගේ උප්පත්තියත් එක්ක අරන් ආපු ආයු කාලය. තරුණ වෙන්න කලින් මැරුණොත්, හැබැයි ළමා වයසෙන් පැවිදි වෙලා මගපල් ලැබුවොත්
කොච්චර උසස් ප්‍රතිඵල ලැබෙනවද ඔබ දන්නවා රාහුල මහරහතන් වහන්සේ අවුරුදු 40 ගානේ වැඩ හිටියේ කියලා පින්වත්නි ළමා තරුණ මැදි මහලු කියන වයස් සීමාවක් නෙමෙයි මෙතන වැදගත්දී ඔබ මඟපල් ලැබී හැකි මනුස්ස දිවයේ උපතක් ලබාගෙන ලැබූ උපත්ති අකාලේ මැරෙන්නේ නැතුව අතපය කැඩෙන්නේ බිඳින්නේ නැතුව දුප්පත්කම් අගහිංකම් පීඩාවන් නැතුව ඔබ දුක්ඛාරතර ගොඩක උරුමකාරී කුණු කර්ම ගොඩක් බවට පත් වෙන්නේ නැතුව සුවපත් සුවසේ සසරින් ඉගොඩ වෙන්න පුළුවන් තත්ත්වයට ඔබේ නාම රූප ධර්ම පත් කර ගැනීමයි වැදගත්. වැදගත්මදී ඔය ඇත්තෝ සුවපත් වෙන එක සුඛිත මුිත වෙන එක යම් දවසක රහත් පේනවාම් පානකම් කල්යාණ මිත්‍ර සේවනය ඒ වාගේමයි පතිරූප දේශය ඒ වාගේම ඕන කරන ආයුෂ ඕන කරන වහනේ සැපය ඔය හැමදේම ලබන්න ඕනේ කටින පූජා මහා පිංකම් කියලා කියන්නේ පසු කාලීනව නිර්මාණය වුණ ඒවා නෙමෙයි ධර්ම විනයට ගලපලා බලන්න එතකොට ඔය ඇත්තන්ට තුන් මාසයක් පුරා පීවිලා ඔබට ඇතුණු පූර්ව මුංචන අපල චේතනා එක්ක කරගත් මහා පිංකංසා ඔබේ නුවණ මොහුකුරා යෑමත් ඔබ ස්කන්ධ ධාතු ආයත ඉන්ද්‍රිය ධර්මයන් ගැන දැනීගෙන ගැනීමත් ඒ කාල සීමාවේදී ආත්මය මම සත්‍යයා පුද්ගලයා කියලා හිතන් හිටියේ වැදි දෘෂ්ටිය දුරු වීමත් ditthi visuddhiyata pattima saha paticca samuppada ධර්මය අවබෝධ කරගන්න ඔබට ලැබුණු අවස්ථාවත් මේ අවිද්‍යා සංකාර විඥාන නාම රූප සලායත පස්ස වේදනා තණ්හා උපාදාන භව ජාති ජරා මාන කියන ඔය අංග 12න් යුක්ත ඔබේ ඔය පංච උපාදානස්කන්ධ සංසාර චක්‍ර වැඩපිළිවෙල අවබෝධ කරගන්න පුළුවන්කම ලැබීමත් කියන චුල්ල සෝතාපන්න තත්ති මොන තරම් විශිෂ්ටද තව තියෙනා මඟපල් ලබන්න සමහරුන්ට වැදී මිත්‍යා දෘෂ්ටි තියෙනවා චුල්ල සෝතාපන්න වුණාට පස්සේ පිංකම් කරගන්න ඕනේ නැහැ කියලා සමහරුන් කියනවා ඒ නාම රූප ධර්ම වල කුසල විපාක දන්නේ නැති හින්දා නෑ පින්වත්නි ඔය ඇත දිකටම පින්කම් කරගන්න ඕනේ රහත් වුණාට පස්සේ තමයි ඔබට ඇතිවන සිත්වලට විපාක ලැබෙන්නේ නැත්තේ රහත් වෙන කම්ම ඔබට ඇතිවන කුසල සිත්වලට විපාක හම්බ වෙනවා ඉන්සා කුසලයෙන් ඔබ සන්නද්ධ වෙන්න ඕනේ ශක්තිමත් වෙන්න ඕනේ පුතක් ගැන ගෝත්‍රයේ තුලින් ඔබ යනකොට ඉස්සරහට ඔබට ඇතිවන හැම අකුසල සිතකටම අකුසල විපාක හම්බ වෙනවා දැනීගෙන ගන්න පංච පාදානස්කන්ධය ගැන දැනීගෙන ගන්න ඒවා හට ගන්න හේතු ගැන දැනීගෙන ගන්න පින්වත්නි මේ පැවැත්ම සිද්ධ වෙන්නේ කොහොමද කියලා ඒ වගේ මේ පැවැත්ම නැවැත්මක් කරන්න කරගන්න ඕනේ මොකද්ද කියලා දැනීගෙන ගන්න ඔය ඇත්තන්ට තව වැඩි කාලයක් නැහැ ඒ සඳහා කියන එකක් දැනීගෙන ගන්න හොඳට කල්පනා කරලා බලන්න අමසම ජීවිත ගෙවන ඔය ඇත්තන්ට පුළුවන්ද අවුරුදු 100කට වඩා ඔබේ අමසම බැඳීම තියාගන්න මව්පියන්ට පුළුවන්ද අවුරුදු 100කට වඩා තමන්ගේ දූ දරුවන්ගේ බැඳීම තියාගන්න සහෝදර සහෝදරියන්ට පුළුවන්ද අවුරුදු 100කට වඩා පින්වත්නි මොන තරම් අමාරු වැඩක්ද ඒක හැමෝම යම් දවසක මානෙටපත් වෙනවා හුඟක් ඇත්තෝ ලස්සන්ට ගෙවල් දොරවල් හදාගෙන තියන් ඉන්නවා හැබැයි මේ ගෙවල් දොරවල් වල ඕම් යම් දවසක කෑම කමින් ඉදි හරි ගමන බිමනක් යමින් ඉදි හරි මොනවා හරි වැඩක් කරමින් ඉදි නැත්නම් හදිසි අන්තරක් වෙලා ලෙඩ රෝගයක් හැදලා කොයි විදියට හරි මැවුණට පස්සේ අර අවුරුදු ගානක් දුක් විඳ හදපු ලස්සන ගෙදරේ මැදසාලේ තමයි ඒකිනාගේ දේහය තියන්නේ හැබැයි මේ දේහයේ ගේන වෙලාවේදී ඒකිනා මානියට පත් වෙනකොට මගපල් ලැබලා නැත්නම් මෑණි වෙලාවේදී ස්වාමියා ගැන භාර්යාව ගැන දූ දරුවෝ ගැන නෑදෑයෝ ගැන දීපල ඉඩකඩම් ගැන අල්මක් ඇති වුණා නම් තණ්හාවක් ඇති වුණා නම් ඇති උනේ අකුසල සිත් 12 නම් ලැබෙන්නේ ප්‍රතිසන්දිය අහේතුක අකුසල විපාක උපේක්ඛාසගත සම්තිරණ හිතක් ඒ කියන්නේ නරක තිරසං පේත අසුර කියන සතර අපායම් තැනක උප්පත්තියක් හැබැයි කටින පූජා වගේ පින්කම් කරලා ප්‍රඥාවන්තව බොහෝම ශක්තිමත් තමන්ගේ ජීවිතය වෙනස් කරගෙන මෙතෙක් ආ මිත්‍යා මාර්ගයේ වෙනුවට නිවැරදි සම්මාදිට්ඨි මාර්ගයේ තෝරගෙන ආර්යස්ථායක මාර්ගය අනුගමනය කරමින් ආ කෙනෙක්ගේ හිතනම් මෑණි වෙලාවේ ජීසිය නරක් වෙන්නේ නැහැ කොහොම වුණත් මැවුණට පස්සේ ගෙදරදී හරි රෝහලේදී හරි
මාන පරිසරයේ කටයුතු අවසන් වුණාම මල්ශාලාවට ගිහිල්ලා බාර දෙනවා නැත්නම් මල්ශාලාවට ගියම ඇවිල්ලා රයි යනවා ඔය ඇත්තන්ගේ ඇඟට නම් අත තියන්න කාටවත් දෙන්නේ නැහනේ ඒ වුණාට ගෙදර ඔක්කොටම අර මල්ශාලාවේ දොරින් ඇතුළට එන තහනම් කරන වෙන කවුරුත් නෙමෙයි අපි කවුරුත් අඳුරන්නේ නැති කොහිදෝ හිටිය කුළු ගැටයක තහනම් කරන ඉන්නපා ඔබ ඇඟ අල්ලන්න දුන්නේ නැතුණාට ඒ අය ඔබේ කකුලේ හරි එනහර කපල කොමලින් ගහලා ඉස්සර විදිහට නම් ඒ බඩවැල්ලේ විදිහට සුද්ධ කළා සකස් කරලා එම්බාම් කරනවා දැන් ඉතින් ගෙදර ඇයට ලස්සනට එවන්නත් ඕනනේ දැන් මැවුනට පස්සේ ඇඟ හැකිලිලා බඩ හැකිලිලා පපු ඔක්කොම හැකිලිලා තියෙද්දි ඔය විසිකල්ලා තියෙන පරණ රෙදි කඩවල් මොනව හරි අරගෙන අර පිම්බින්න පේන්න ඕන තැන්වල තේවා තියලා කඩදාසි කාඩ්බෝඩ් මොනව හරි ඒ දේවල් අරගෙන ඒවා තියලා අර ඇඟින් අර ජරාව ගාලන එක වහන්න ඉතිකොළ වලින් ඔත්තලා අන්තිමට ගෙදර අයව සතුටු කරන්න පවුඩර් ගොඩකුත් උලලා ලස්සන කරලා කටින් කටත් මහලා ඇසුත් මහලා ඔය ඇත්තන්ගේ ලස්සනට හදාගත්ත ගෙදරට එවනවා පින්වත්නි ප්‍රමාද වෙන්න එපා ඔය ඇත්තෝ ඔබට කරගන්න ඕන හැම පින්කමක්ම කරගන්න මිත්‍යා දෘෂ්ටික පැවිදි වෙස්ගත්ත පිරිස කියන කතා අහන්න එපා සම්‍යක් දෘෂ්ටික ගිහි පැවිදි පින්වතුන් ඇසුරු කරන්න මිත්‍යා දෘෂ්ටිකය ගිහි පැවිදි දෙගොල්ලම අතර ඉන්නවා ඒ කටින පූජා පින්කම් වගේ මහනීය පින්කම් විවේචනය කළාට මේ වගේ ඔබ ඔබේ පංචපාදානස්කන්ධය හේතුඵල ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වයයි මේ කවුණු දැනගත්තට පස්සේ අර කතා ඔබ ප්‍රතිසේප කරන්න පින්වත්නි තව මේ කවුණු පැහැදිලි කරලා දෙන්න පဋාණ නායක මේ කවුණු ඔක්කොම අරගෙන විස්තර කරලා දෙන්නත් ඕන ඔය ඇත්තන්ට තේරෙන්නේ හේතු පච්චයෝ ආරම්මණ පච්චයෝ අධිපති පච්චයෝ අනන්තර සමනන්තර සහජාත අඤ්ඤමාඤ්ඤ නිස්සේ උපනිස්සේ ඕ අරගෙන පෙන්නලා දුන්නා මෙහෙමයි මේක වෙන්නේ අතීත කර්ම මෙහෙමයි බලපාන්නේ මේක මෙහෙමයි කම්මපත්තේ මෙහෙමයි සිද්ධ වෙන්නේ ඒ විස්තර කළ දෙනකොට පින්වත්නි අර සියලු මිත්‍යා දෘෂ්ටි දිස් වෙලා යනවා දේව භූතස්සේ උපකාරානි පුඤ්ඤාන් දෙවි කෙනෙක් වුණා දෙවියන්ටත් පින් උපකාර වෙනවා පබ්බජිතස්සේ උපකාරානි පුඤ්ඤානි පැවිදි වුණාත් පැවිදි කෙනෙක්ටත් පින් උපකාර වෙනවා මනුස්ස භූතස්සේ උපකාරානි පුඤ්ඤානි මනුස්සයෙක් වුණාත් මනුස්සයින්ටත් පින් උපකාර වෙනවා ඔය පින්වතුන් ඒ නිසා පින් කරගන්න පසුබට වෙන්න එපා පින් තමයි ඔය ඇත්තන්ව සැපවත් කරන්නේ සූපත් කරන්නේ පින් කරගන්න බය වෙන්න එපා පින්කම් තමයි ඔය ඇත්තන්ට මඟඵල ලැබිය හැකි දෙවි මිනිස් උපත් ලබා දීලා ලබා දුන්නු උපත සුරසත කරලා දීලා සුවපත් කටයුතු කරන්න පසුවිම සකස් කළ දෙන්නේ ඔය ඇත්තන්ට සිද්ධ වෙන පාරමිතා 10ම සම්පූර්ණ කරගන්න දාන පාරමිතා ඕන දන් දුන්නට මදි දන් දුන්නු දුන්නු විදියට විපාක හම්බ වෙනවා පහුගිය සාර මාසේ ඔය ඇත්ත විවිධ පින්කම් කරන්න ඇති අපේ සඳරේණු මෙනවි ඕස්ට්‍රේලියාවෙන් අපිට කතා කරන්නේ අපි පණ්ඩිත හාමුදුරන් සුජාන පණ්ඩිත හාමුදුරුවන්ට සිව් පස්සේම අප උපස්ථාන කටයුතු නොඅඩුවම සිද්ධ කළා මේ සියලුම සමස්ත දායකකාරකාදී පින්වතු බොහෝ පින්කම් පහුගිය කාල සීමාව තුළ සිද්ධ කරගත්තා කරගත්ත පින්කම් වල හැටියට විපාක ධර්ම ලැබෙනවා දානේ විතරක් මද සිල් රකින්න ඕනේ ඔබ අනිවාර්යයෙන්ම සිල් රකින්න ඕනේ ඔය රකින්න හැම සිල්පදයකට විපාක තියෙනවා සිල්පද කඩාගත්තොත් අපිට කරන්න දෙයක් නෑ පාර පෙන්නලා තියෙනවා ඔය ඇත්තන්ට විඳවන්න වෙන්නේ කඩාගත්ත විදියට ඔබට අපිට පුළුවන් ඔය ඇත්තන්ට කියන්න පාරක යනකොට මෙන්න මිත්‍ර පොළඟෙක් ඉන්නවා යන්න එපා හැබැයි ඔබ අහන්නේ ඔබ යනවා පොළඟ දෂ්ට කරනවා පොළඟගේ පිට ඔබට පෑගුණොත් අනේ මේ දන්නේ නැතුනේ පෑගුණේ කියලා පොළඟ අහක බලන් යන්නේ ඔබට දෂ්ට කරනවා අපි කැලෑවල් වල වැඩ ඉන්නකොට දකිනවා දඩයක් කාර්යෝ විවිධ වලවල් හාරලා ඒ වගේ යකඩ උල් හිම හිටවල තියෙනවා
උඩින් දිරච්ච ලී කෑලි හැම දාලා උඩින් කෑම කුත් තියලා ඒක දන්නේ නැතුවලු ඌරු හිම අරවක් වැටලා ඇනලා මැරලා ඉන්නවා දකින්නවා දන්නේ නැහැ කියන්නේ පින්වත්නි දුක් විඳින්න ලැබෙන එක නතරවන හේතුවක් නෙමෙයි ඔය ඇත්තෝ ධර්මයේ දන්නේ නැහැ කියන ඔබේ බරපතල වරදක් ඔය ඇත්තෝ ධර්මයේ දන්නේ නැහැ කියන අපේ වරදක් නෙමෙයි ඔබේ වරදක් දන්නේ නැති හින්දා ඔබව දැනුවත් කරන්නේ බුදුරජාණන් වහන්සේ ලෝකෙ පහළ වුණේ බුදුරජාණන් වහන්සේ ලෝකෙ පහළ වෙලා චතුරාර්ය සත්‍ය ධර්මයේ දේශනා කළේ දන්නේ නැති හින්දා දැන් අපිට දැනගන්න පුළුවන් ත්‍රිපිටක අටුව අටිකාදීව තියෙනවා දන්න ධර්මතර විනයතර ස්වාමින්වහන්සේලා ඒවා විවර කරනවා කල්යාණ නිමිත්ත ගිහි පැවිදි ඇත්තෝ ඒක විවෘත කරනවා ඔබ තවදුරටත් ඒක දැනගෙන ගන්නේ නැතුව කටයුතු කරනවා නම් ඒක ඔබේ වරදක් දන්නේ නැතුව පොළඟේ පෑගුණා නම් දස්ස කරනවා වගේ ඔබ ධර්ම විනය දන්නේ නැතුව කුසල් අකුසල් දන්නේ නැතුව රැස් කරගන්න හැම අකුසලයකටම විපාක හම්බ වෙනවා හැබැයි ධර්ම විනය දන්නවා නම් අකුසල් නම් එකක්වත් රැස් කරගන්නේ අපි කිව්වොත් පොළඟේ පෙන්නලා අල්ලන්න කියලා මේ පොළඟ විසයි දස්තකලොත් මැරෙනවා අල්ලන්න කියලා කිව්වොත් ඔබ අල්ලන්නේ නැහැ මේ පංච පාදානස්කන්ධය හටගන්නේ හේතුන්ගෙන් අකුසල හේතු නම් රැස් කරගන්න එපා කියලා ඔබට කියලා දුන්නාට පස්සේ ඔය ඇත්ත අකුසල හේතු රැස් කරගන්නේ නැහැ සසර ගමන අතිසේම භයානකයි ඔය මව්පිය අඹ සැමි දූ දරු නැහැ හිත මිතුරු බැඳීම් ඊටම සුළු කාලයක් තියෙන්නේ ඔබට හුදකලාව සංසාරේ ගසාගෙන යන්න සිද්ධ වෙනවා පින්වත්නි කටින පූජා මහා පින්කමක් කරගන්න හැකියාව ලැබෙනවා කියන්නේ ඒ අතිසේම විශිෂ්ටතම පින්කමක් ඔය ඇත්තන්ගේ මුළු සසරම සූපත් වෙනවා දී භවී උපපච්චාමි දී පිචමානුසී අඤ්ඤං ගතින් නචානාමි කටින දානසිදම් පලම් මම උපත්ති ලැබුවේ මනුස්ස දිව්‍ය භවවල විතරයි මොකද ඇති තරම් හොතට පින් කර ගන්න පුළුවන් ඒ තැන්වල අඤ්ඤං ගතින් නචානාමි මම වෙනත් ගතියකට සතර අපාගත වගේ තැනකට වැටුන්නේ නැහැ මම මේ වගේ තැනකට වැටුනේ නාගිත මහරහතන් වහන්සේ දා දේශනා කරනවා ආරපතේ ආරපතේ චක්කවති සිරින් ලැබේ පින්වත්නි අහෝ බුද්ධෝ අහෝ ධම්මෝ අහෝ සංඝස සම්පදා මේ තුනරුවන්ගේ සෙවණ තුල සිදු කර ගන්න පුළුවන් මහා පින්කම් අතර උසස්ම උතුම්ම උත්කෘෂ්ඨම පින්කම තමයි කටන පූජා මහා පින්කම ඒ මහණීය උතුම් පින්කම් ඔය ඇත් මේ සිදු කරමින් සිටින්නේ මේ හැම දිනාම මේ උතුම් පින්කමේ කොටස් කරව ඔබට මේ වාසනා භාග්‍ය උදා වුනේ අපේ පින්වන්ත ගෞරව ශාස්ත්‍රීය රාජකීය පඬිත අපස් ජීස්ත සිස්සෙ සූරියෙල් සූරිජාන පඬිත හාමුදුරන් වහන්සේ මේ පුණ්‍ය භූමියට වැඩම කිරීම හින්දා අපේ පඬිත හාමුදුරු මේ පුණ්‍ය භූමිය තුල වාසසා වැඩ සිටියේ හින්දා අපේ පින්වන්ත සඳේිනු මෙනවිය සත්පුරුෂ පින්වන්තේ මෞතුමිය පුණ්‍යවන්තයෝ සංඝරත්නයට ආරාධනා කළ හින්දා ඔබ හැම දිනාම සිව්පසීම අප උපස්ථාන කරලා සංඝරත්නයේ රැක බලාගත්තේ හින්දා එදා තිබුණු තත්ත්වේ නෙමේ අද මේ පින්වීම දිව්‍ය ලෝකයක් වගේ පින්වන්ත අපේ නිසාන්ත මැතිදුම් ලලිත් මැද්දුම් පින්වන්ත අම්මා සත්පුරුෂ ඇතු මේ භූමිය පූජා කරනකොට මෙතන තිබුණු විදිහත් ඒ වගේම අද වෙනකොට මේ පුණ්‍ය භූමියේ තියෙන විදිහත් දකිද්දී ඇත්තන්ටත් පුතුම සතුටක් ඇති මේ භාවනා කුටි තුන නිර්මාණය කළ පින්වතුන්ට වචන වලට පෙරලන්න බැරි තරම් සතුටක් ඇති අපේ ස්වාමින්වහන්සේට යෝධ ශක්තියක් වෙමින් උදව්පකාර කරපු මේ තරුණ පිරිසට මේ ඉස්සරහා නිවෙස්වල මහත්ම මහත්මීන්ට මේ අවට ගෙවල් ඇත්තන්ට මේ තරුණ පින්වතුන්ට පුතුම සතුටක් ඇති ස්වාමින්වහන්සේට සහයෝගයේ දායකත්වයේ දක්වපු අපේ සමස්ත දායකකාරකාදී දිස්විදෙස් පිරිසට පුතුම සතුටක් ඇති පින්වත්නි නැවත නැවතත් මේ පින්කම් දිහා හැරි හැරි බලන්න තිහෙතු කුත්කුස්ත ඥාන සම්පයුත් කුසාසිත ඇති කරගන්න කල්යාණ මිත්‍ර බැඳීමෙන් දෙලව යහපත් වන ඊතාමාත්ම උතුම් පුණ්‍ය කර්ම මාලාව සිදු කරන්නට ආරම්භ කළ අවස්ථාව අපිත් වැඩම කරනකොට අපි හිතුවේ නෑ මෙච්චර ලස්සන වෙයි කියලා කොහොමත් අපේ සුවිජාන හැමතුණ අති දක්ෂයා පවරන කටයුත්ත ඉතාමත් ඉහලින්ම සිදු කරනවා පුංචි කාලේ ඉඳන්ම අපි ඒක දැක්කා පාඩම් කරන මුල්ම කාලේ ඉඳන්ම වාචක ගත කිරීම දෙනකොට දෙකක් තුනක් හතරක් පහක් පාඩම් දෙනවා
තුන හතර දුන්නොත් ඒක දෙගුණයක් පාඩම් දෙනවා. ඒ වගේම කීකරුකම කියලා දෙන හැම දෙම ඉතා ප්‍රබල විදිහට දහානය කරගෙන බොහොම දක්ෂ විදිහට කටයුතු කරනවා ධර්ම විනය තුලින් අති දක්ෂ පඬිත හාමුදුරන් වහන්සේ නමක් අද ගෞරව ශාස්ත්‍ර වේදී රාජකීය පඬිත හාමුදුරුවෝ නමක් ඔබ වහන්සේ ඔබ ඔබතුමාලාගේ ගම්මානයට වැඩමවාගෙන ගෞරවනීය ස්වාමින් වහන්සේට සිල්පසේ මැපු ප්‍රස්ථාන කරමින් පුණ්‍යවන්ත වූ ඇතු මහණී උතුම් පින්කම් සිදු කර නැතිත්න අපිට සතුටු ඔය ඇත හැම දිනාම මේ විදිහට දකින්න ලැබෙනකොට සදහැබර සත්පුරුෂ පින්වත්නි ඔබ හැම දිනාම එකට එකතු වෙලා මෙතෙක් පීලා රැස් කරගත් පුණ්‍ය කුසල සම්භාරය ඔබ නමින් පාදව සපත් වූ සසල ගත නෑදෑයිනට මේ පින් අනුමෝදන් කරන්නට ඕන සදයේන වර්ණසූරිය පින්වන්ත මෙනවිය තිලකා නන්දනී පින්වන්ත මෑණියන් වහන්සේ විපුල් වර්ණසූරිය පින්වන්ත පුතණුව මහත්මා මේ සියලු සත්පුරුෂ පුණ්‍යවන්තයෝ හැම දිනම එකට එකතු වෙලා අද දවසේදී කටන පූජා මහා පින්කම් වෙනුවෙන් ඒ ධර්ම දේශනා ධර්ම දානමේ උතුම් පින්කමයි මේ සිදු කරන්නට යෙත්නේ මේ ඇල්බර්ට් අමරවීර මහත්මානන්ට ජීවිත සිටියදීම පුණ්‍යානුමෝදනා කරමින් ආශිර්වාද කරුන් ලබනවා පින් අනුමෝදන් කරනවා රොසලින් පියසීලි මැතිනියට මාටින් සිල්වා මහත්මාට රූපසිරි වැල්ලගේ මහත්මාට කරුණාරත්න ප්‍රනාන්දු මහත්මාට ගාමිණී කරුණාරත්න මහත්මාට මොනිකා මහත්මියට රත්නතිලක මහත්මාට ගීමා විජේසේන මැතිනියට කමල් ප්‍රනාන්දු මහත්මාට ප්‍රියන්ති ප්‍රනාන්දු මැතිනියට එම පින්වතුන් නමින් මියගේ සිරු ඥාතීනට පුණ්‍ය අනුමෝදනාවන් සිදු කරනවා මේ උතුම් පින්බිම පූජා කරපු අපේ නිසාන්ත මැත්තුන් මේ ලලිත් මැත්තුන් ඒ වගේම අම්මා එම පුණ්‍යවන්තයින්ගේ නමින් පාදව සපත්තු සෙනෙහබර පියාණන් වහන්සේට අපි මේ පින් අනුමෝදන් කරනවා ඒ වගේම මේ භාවනා කුටි තුනම ඉදි කරපු සියලු පුණ්‍යවන්තයින්ට අපි පුණ්‍ය අනුමෝදනා කරනවා ඒ වගේම පින්වත්නි අපි සාමින්නාස තනි වෙන්න දෙන්න එපා මහා විශාල දහම් මෙහෙවරක් සිදු කරන සාමින්නාස රත්නපුර වගේ ස්ථානයක වැඩ ඉඳීමේ මේ පුණ්‍ය භූමියට වැඩම කළේ මේ පළාතට දහම් ප්‍රබෝධය ලබා දෙන්න හැමෝම ස්වාමින් වහන්සේ වටා එකතු වෙන්න ස්වාමින් වහන්සේට යෝධ පවුරක් වෙන්න ධර්ම විනය තුලින් ඔබේ ජීවිතාලෝකමත් කරන්නත් සම්බුදු සසුන් කෙත බබලවන්නත් බොහෝ කාලයක් සම්බුදු සසුන ලුව තුල බබලවන්නට සිදු කරන ශාසනික කටයුතු ඉදිරියට කරගෙන යන්න ඔබේ සහයෝගය ලබා දෙමින් ඔබ මහණීය පින්කම් සිදු කර ගන්න ඔබ හැම දිනාගේ නමින් සපත්තු සසරගත සියලු නෑදෑයිනට දූත පුරා මේ පින් අනුමෝදන් විත්වා ඒ ඥාතීනගේ පාලුව ජීවිතය සැපවත් විත්වා සුවපත් විත්වා සුඛිත මුදිතව ප්‍රඥාව දියුණු කරගෙන ඉක්මන් භවයකදීම උතුම් නිවනින් සැනසෙත්වායි කියලා ඥාතීනට පින් අනුමෝදන් කරන්න ඉදම් මේ ඥාතීනං හෝතු සියලු දෙවියන්ටත් මේ පින් අනුමෝදන් කරන්න සක්‍ර වෛසවන් දතරාෂ්ට විරුද්ධ විරූපාක්ෂ ආදී කොටගත් සමස්ත දිව්‍ය රාජ සමූහයා මේ පින් අනුමෝදන් විත්වා පින් අනුමෝදන් වන දෙවියෝ නිරන්තරයෙන්ම ඔබ හැම දෙනාම රකිත්වා දෙවියෝ පින් ලබත්වා දෙවියෝ ඔබව රකිත්වා දෙවියෝත් නිවනින් සැනසෙත්වා කියලා දෙවියන්ට පින් අනුමෝදන් කරන්න ආකාසට්ටාච සත්පුරුෂ පින්වත්නි ඔබේ ජීවිතයේ එක අරමුණයි තියෙන්න ඕන ඒ තමයි නිවන් දකිනවා කියන එක. ඒක කල් දාන්න එපා තව භවයකට දෙක්කට. ඇයි ඔය ඇත්තන්ට බාලකී දෝෂේ ලැබලා ඔය ඇත්ත අනාගතයට කල් දාන්න එපා ඔබේ මරණය පැමිණෙන්න කලින් ඒ දිනේට පෙර ඔබ රහතන් වහන්සේ නමක් හෝ රහත් තෙරණින් වහන්සේ නමක් වන අදිස්ථානයෙන් කටයුතු කරන්න. ඔය ශරීරය පුරා පණුව ගහලා ඔය ශරීරයේ පින්වත්නි පොළොවට එකතු වෙලා යන අවසන් මොහොතට කලින් ආදාහනාගාරයක දැම්ම සම්පූර්ණ අලු ටිකක් බවට පත් වෙන්න කලින් ඔය ඇත්තෝ
ඔය ශරීරය තුල පින්වත්නි කරගතිය යුතු දේ අනිවාර්යයෙන්ම කරගන්න ඔබේ සිහි කල්පනාව අඩුවන ඉස්සරහට එන මෝහ මුව දසක ආදියට එන්න කලින් සයන දසකයන්ට යන්න කලින් ඔය ඇත්තෝ මේ කාල සීමාවේදීම දැඩිසේ අදිස්ථාන කරගන්න සතර සතිපට්ඨානයේ ඔස්සේ කටයුතු කරන්න භාග්‍යවතුන් වහන්සේ ඔබට දේශනා කළා අවම දින 7යි උපරිම අවුරුදු 7යි කෙලෙස් ඉතුරු වුණොත් ඉතිරි වෙන්නේ අනාගාමී තත්ත්වය තුල විතරයි නැත්තං අනිවාර්යයෙන්ම රහතන් වහන්සේ නමක් වූ රහත් වෙනින් වහන්සේ නමක් වෙනවයි කියලා පුණ්‍යවන්ත ඔය සත්පුරුෂය සතර මග සතර ඵලයන්ටපත් වෙන්න මේ මනුස්ස ජීවිතේ අපත යන දෙන්නේ එපා පුණ්‍යවන්ත රහතන් වහන්සේ නමක් රහත් වෙනින් වහන්සේ නමක් වන අදිස්ථානෙ අවශ්‍ය කටයුතු සිදු කරගන්න සියලුම ධර්මතාවය පංචපාදානස්කන්ධය අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කම්මැලි වෙන්න එපා කල් දාන්න එපා හිතට කල් දාන්න එපා අලසකම කම්මැලිකම ඔබේ සසරට බොහොම දුක්ඛාදර ගොඩක් උරුම කරලා දෙනවා වීර්යයෙන් කටයුතු කරන්න මෙතෙක් රැස් කරගත්ත පුණ්‍ය කුසල සම්භාරය සසර දුක් නසන්නට නිවන් දකින්නට උපකාරක හේතු සම්පත්ම වේවායි කියලා නිවනම අරමුණු කරන්න ඉදන් මේ පුඤ්ඤං ආසවක්කයා වහන් හෝතු මේ පින නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා මේ කුසලයේ බලයෙන් නිවන් දකිනා තුරුම පස්පව් දස අකුසල් කරන බාලයින්ගේද අසත්පුරිසින්ගේද පාප මිත්‍රින්ගේද ආශ්‍රය නොලැබේවා දානාදී පින්කම් කරන සීලාදී අනන්ත ගුණ පුරන විදර්ශනාදී භාවනා වඩන සත්පුරිසින්ගේද කල්යාණ මිත්‍රින්ගේද බුද්දාදී ආදි මහෝත්තමින්ගේද ආශ්‍රයම ලැබේවා පින්වත්නි පින්වන්ත ඔබට අපි ආශිර්වාද කරන්නේ විශේෂයෙන්ම ඔයත්තු බොහෝම ගෞරවයෙන් රැක බලා ගන්න අපේ ගෞරව ශාස්ත්‍රවේදී රාජකීය පඬිත සූරීවැව සුවිජාන පඬිත හාමුදුරන් වහන්සේ පොඩි හාමුදුරුව පුංචිම කාලෙ පැවිදි වෙලා අපේ පින්වන්ත ජේසුස් සිසරත්නේ විදිහට පින්වත්නි සම්බුදු සසුන්කෙත බබලෝමින් අපි ළඟමයි වැඩ හිටියේ අපි ළඟම වැඩ හිටිය ළඟම හිටිය අපේ පොඩි හාමුදුරුව මේ පලාතර දහම් මෙහෙවර සිදු කරන්න අපි වැඩම කරවන්නට යෙත්න පොඩි ස්වාමීන් වහන්සේට අපි දැන් පුංචි කාලේ පොඩි හාමුදුරුවක දැන් ලොකු හාමුදුරුව නමක් අපේ ගෞරව ශාස්ත්‍රවේදී රාජකීය පඬිත සූරීවැව සුවිජාන පඬිත හාමුදුරන් වහන්සේට යෝධ ශක්තිය අපි හැමෝම තමගේ සහයෝගය ලබා දෙන්න සම්බුදු සසුන බබලවන උතුම් කාර්යය වෙනුවෙන් සත්පුරුෂ පින්වත්නි ඔබ සසරින් ඉගොඩ වෙන්න ඒ උතුම් දහම් මාර්ගයේ අනුගමනය කරලා අපි සූරීවැව සුවිජාන පඬිත හාමුදුරන් වහන්සේට චිරාත් කාලයක් සම්බුදු සසුන් කෙත බබලවන්නට ශක්තිය ධෛර්ය ලැබේවා. ඒ දයාබර මව්පියන්ට පවුලි හැම දිනාටම ඒ සහෝදර සහෝදරියන්ට පවුලි හැම දිනාටම නිතුක් නිරෝගී දීර්ඝායුෂ ලැබේවා. ඒ වගේම මේ උතුම් මහනීය පින්කම සිද්ධ කරන ඕස්ට්‍රේලියාවේ ඉඳලා මේ පින්කම වෙනුවෙන්ම ලංකාවට ආවා අපේ පින්වන්ත සඳරේණු වහන සූරිය පින්වන්ත මෙනවිය ආදරණීය අම්මාට ජීවිතයේ දුණු වටිනාම තෑග්ග තමයි මේ පින්බර කටන පූජා පින්කම. අම්මට තමන්ගේ ජීවිතයටත් වඩා පුතුම ආදරයක් පින්වන්ත සඳරේණු වහන සූරිය මෙනවිය දක්වන්නේ අම්මගේ අතින් ඇතිතරම් පින්කම් සිද්ධ කරෙව්වා මේ කාල සීමා තුළ අම්මා මහනීය පුණ්‍යවන්තියක් බවට පත් කරමින් පින්කා රාශිය සිදු කරවන්නට යෙත්නා. භාවනා කුටීති කළා. ඒ භාවනා කුටිය සංඝරත්නයේ වැඩමවාගෙන වස්සසා වැඩ හිටියා. මංගල කට්න පූජා මහා පින්කම සිදු කරන්න යෙත්නා මේ අලුත් පුණ්‍ය භූමිය තුළ. ඒ වාසනාවන්තකම ඔබ උදා කරගන්න යෙත්නා. සඳරේණු වහන සූරිය මෙනවියට තිලකා නන්දනී
මේ මෞතුමියට විපුල් වානසූරිය මහත්මයාට ඇල්බර්ට් අමරවීර මහත්මයාට නන්නාවරියන් උදව් උපකාර කරපු එම සත්පුරුෂ පින්වතුනගේ ඒ සියලුම සහයෝගය දැක්වූ හැම දිනාටමත් ඔබව අපිට සම්බන්ධ කරපු පින්වන්ත අපි ඒ මැණික් මහත්මිය ඒ වාගේම අනුප මහත්මයා ඒ පින් කරුණාරත් මහත්මයා සත්පුරුෂ පින්වතුන්ටත් නන්නාවරියන් සහයෝගය දැක්වූ හැමටත් පුණ්‍යානුමෝදනාවන් සිදු කරන ලබනවා සත්පුරුෂ පින්වතුන් නන්නයුරින් සහයෝගී දැක්වූ ගම්වැසි පින්වතුන් අගට ගම්වැසි පින්වතුන් දුර බැහැර ගෙවාගෙන ආපු අපේ දායකකාරකාදී පින්වතුන් ඔලුතොටේ වගේම රත්නපුර විවිධ පළාත් නියෝජනය කරමින් පැමිණි පින්වතුන් මේ අවට පදිංචි සියලු සදහැවතුන් නන්නයුරින් සහයෝගී දැක්වූ ඔබ සියලු දෙනාටම ගම්වැසි පින්වතුන්ට හැම දිනාටම තවුන සියලු දිනාටම තබන් තබන පියවරක් පියවරක් පාසා තුනුරුවන්ගේ ආශිර්වාදේ ලැබේවා සිරු දෙවියන්ගේ රැකවරණේ ලැබේවා ඔබ සැමට නිදුක් නිරෝගී දීර්ඝායසම ලැබේවා සබ්බීතියෝ විවචන්තු සබ්බ රෝගෝ විනාශතු මාතේ බවත්වන්තරායෝ සුඛී දීර්ඝායිකෝ භවේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සදා සුත්ති භවන්තු තේ අභිවාදන සීලිස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරු ධම්මා වද්දන්ති ආයුවන්නු සුකම් බලං ආයුරෝග්‍ය සම්පති සග්ග සම්පති මේවච අතෝ නිබ්බාන සම්පති මිනාති සමිච්චතු සිදුකරන ලබන පින්වත් ඔස්ට්‍රේලියාව ප්‍රතිචාර සමරන වැතිනේ
अधिपति पटपुर दिशा प्रधान अधिकृत सदाश्वर राजकीय पंडित मगे गुरुदेव आशीर्वाद जय श्री महा भोगराज महसी के आशीर्वाद श्री दिव्या के आशीर्वाद के बेवाकन स्वागत है असली कथित प्रीति कथित महा कलना और कथित महा कलना में व्यक्त करने के लिए मन के लिए निश्चय का बल किया के लगे शहर का बल किया के देना ते ये भी अपन में के नायक सारा सेवा के लिए क्षेत्र तक के नायक सारा में से आशीर्वाद के लिए करना करते हैं ज्ञान को प्राप्त करते हैं।